තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි ස්වාමීන් වහන්ස. ඔබ වහන්සේට කොහොමද? අපි සුවසේ ඉන්නවා. අඳුරු උදෑසනක් සාමාන්‍ය පොද වරුසාව වෙන්ද වහමාට වගේ තියෙන ගතිය තියෙනවා. දැන් හත විතර වෙනකොට අපි දානේ අරගෙන උදේ වැඩක ඉවර කරලා ඉන්නේ. එහෙමයි. හොඳයි ස්වාමීන් වහන්ස. එහෙමනම් මම වැඩසටහන පටන් ගන්නම්. එහෙනම් තෙරුවන් සරණයි නැවත වතාවක් ස්වාමීන් වහන්සේ ඔබ වහන්සේට සියලු දෙනාට තෙරුවන් සරණයි. අදත් අපි මේ පටන් ගන්න යන්නේ සතිපතා කරන කමඨහන් සුද්ධ කිරීමේ සහ ධර්ම දේශනා වැඩසටහනයි. එහෙමනම් මම ලොකු ස්වාමීන් වහන්සේගේ දෙපා නැමද ආරාධනා කරනවා අපේ කමඨහන් සුද්ධ කිරීමේ වැඩ වැඩසටහන ආරම්භ කරන ලෙසට. සාදු සාදු සාදු. හොඳයි. සාදු සාදු. අද දවසේ අපිට ස්වාමීන් වහන්සේ ප්‍රශ්න පහක් ලැබිලා තියෙනවා හෝම්වර්ක්, මගේ හෝම්වර්ක් එකත් එක්කම තව අතකුත් ඉස්සෙල්ලා තියෙනවා. එතකොට හයක් වෙනවා. බලමු කොහොමද කියලා පුළුවන් විදිහට අපි කතා කරගමු. ස්වාමීන් වහන්සේ නම් මම ආපු විදිහටම ප්‍රශ්න ටික එහෙම ඒ පිළිවෙලට අහන්නම්. චින්තා ලීලා රත්න ඔයාගේ ප්‍රශ්නේ මේ ෆොටෝ එකක් එවල තින්නේ. ඔයාලට කැමති නම් ඔයාලටම කියවන්න පුළුවන්. පුළුවන්ද ඔයාලව තියෙනවා කියවනවද? චින්තා මහත්මයා එන තේටි ලොග් එකක් මම කියවන්නම්. ගරුතර ස්වාමීන් වහන්සේ, පරයන්ක භාවනාව කාලය විනාඩි 45යි. දිනපතා භාවනා කරමි. සතියෙන් වාඩි වී සිත නිසසලව ආශ්වාස ප්‍රාශ්වාස වෙත අවධානයෙන් පසු වෙමි. සිතෙහි පවතින දැඩි ද්වේෂ සහගත සිතුවිලි මතුවේ. නැවත ආශ්වාස ප්‍රාශ්වාසය වෙත සිත යොදවමින් නැවත අනුන්ගේ වැරදි දොස් මට කළ අපහාස ආදිය සිහි වී ඒවට ප්‍රතිඋත්තර සිතෙහි මතුවේ. මෙසේ සිදුවන්නේ මෑතකදී යමු නවක සහෝදර සමාගමක් හා නිතර සම්බන්ධ වීමට සිදුවීමෙන් මේ සමාගමින් ඉවත් වීමට සුදුසුද? මාස කිහිපයක භාවනාවට ඉතා හොඳින් යොමු වීමෙන් සැහැල්ලු මනසකින් ඉතා ප්‍රීතියෙන් භාවනා කළෙමි. මේ වෙනස නිසා ද්වේෂ මම සහ මගේ ලොකුකම් ඇතිවන සැටි දුටිමි. ඒ නිසා මේ වෙනස සිදුවීම හොඳ බව සිතේ. මා නැවත එහි ගැටීමෙන් සිත පිරික්සිය යුතුද? නැතිනම් ඉන් ඉවත්ව සත්‍ය පැවැත්විය යුතුද? පහදා දෙනමින් ගෞරවයෙන් ඉල්ලා සිටිමි. ඔයද ඒක ඉවත් උනත් ඒක සතියෙන් කෙරෙන්නේ, සතිය පැවැත්වුවත් සතියෙන් කෙරෙන්නේ. මේ විදිහට සතියේ තමන්ගේ සීමා මරියාදාව ප්‍රමාණේ මේ මොනවාද ඉම ලොකු කරගෙන යනකොට වෙන නරක කරපු නරකයි කියපු දේවත් මල්ලේ දා ගන්නවා. ද්වේෂය, රාගය, ඉතින් ඒවත් සතියෙන් තමයි කෙරෙන්නේ. ඉතින් සයිකට රාගෙට යනවද සතියට යනවද කියලා ඇහුවට ওই දෙකම එකම ගේමේ තියෙන්නේ. ඒ නිසා ඒකේ යන තාලයක් තියෙනවා. ඒකට යන්න දෙන්න. ද්වේෂය හොයාගෙන යන්නත් එපා, නැවත සතිය පිහිටවන්න යන්නත් එපා. එතකොට තමයි තේරෙන්නේ හිත ද්වේෂය තිබ්බත් කර්මස්ථානේ තිබ්බත් සමාන ගතියක්. නැත්නම් ඒකේ ලොකු පරාසයක් නැති ගතියක්, ඒක ලොකු දියුණුවක්. ඒකෙන් තමයි අපි මේ අෂ්ටලෝක ධර්මයේ කම්පා නොවීමට ඉගෙන ගන්නෙ. ඒ නිසා ඔත්තේ choiceless awareness තියෙන දේ තියෙන විදිහට යන්න ඇරලා මම අරකට වැඩි මේක හොඳයි කියලා තෝරන්න තියෙන අවස්ථාවල් පුළුවන් තරම් අඩු කරලා, විනිශ්චය කරන්න තියෙන අවස්ථාවල් හොඳටම අඩු කරලා යන තාලෙට යන්න දෙන්න කියලා කියන්න පුළුවන්. ඒක තව කොටසක් තියෙන ස්වාමීන් වහන්සේ සක්මන් භාවනාව විනාඩි 50යි. සක්මන දෙපායට අවධානයෙන් දැනීම ඇතිව සක්මන් කළෙමි. තණ්හා, ද්වේෂ, සිතුවිලි පැමිණ ඒවා කරදරද ගොතා ආපසු යයි. මුළු සක්මනට මම මෙම සිතුවිලි හඳුනා ගනිමින් අතහරිමින් ගියෙමි. නිසසල බව ඇති වුණේ බොහෝ කෙටි වේලාවකි. නැවත ඕපාදූප අනුන්ගේ වැරදි සිතමින් සතුටු සිත්, තැබුල් සිත් ඇති විය. මා කෙරෙහි කලකිරි සක්මන් අතහැලෙමි. ඔබ වහන්සේගේ උපදෙස් පතමි. නිසරණ වනයේ වෙසෙන ඔබ වහන්සේටත් අනිකුත් සියලුම ස්වාමීන් වහන්සේටත් අනුග්‍රහය දක්වන අයටත් නිවන් ප්‍රාර්ථනා කරමි. ඔව්, මේ කියන්නේ අර ඉස්සර කුණු බාල්දියට දාපු දේවල් ඉස්සර භාවනාවට බාධායි කියලා දාපු දේවල් දැන් සාමාන්‍ය අද්දර තියෙන පටන් අර ගන්නවා. කිට්ටුවට එනවා. කෙලස් හිතවිලි, හුඟක්
අධිමානසික හිතුවිලි ඒවත් එක පොඩ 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 පුරුදු වෙනවා. කාඩියත් නිකන් මේ පන්තියේ ඉහළට ඉහළට යනකොට වරින් වර ලිංගිකයකින් පහළ වෙනවා. පන්තියේ මොනිටර් වෙන්න හිතෙනවා. ඒ වගේ ටික ටික අර සමාජශීලී වෙන ගතියක් ව්‍යක්ත ප්‍රතිබල ගතිය වෙනසක් ඇති වෙනවා. ඉතින් ඒකෝ යන තාලෙට යන්න දෙන්නේ තමයි තියෙන්නේ. සමහර වෙලාවට වැටෙනවා කියලා හිතනවා. සමහරට දියුණු වෙනවා කියලා හිතනවා. නම් සතිය දිගට පවතින තාක්කල් සතිය වැඩේ සම්පූර්ණයෙන් බාර ගනි. දැන් තා පොඩ්ඩකින් තා පොඩ ඉස්සරහට ගියාට පස්සේ ඕටෝ පයිලට්ින් දාන්න පුළුවන්. ඕනනම් හෑන්ඩල් අතර ගන්න පුළුවන්. ඉතින් ඒකටයි මේ පුරුදු වෙන්නේ. ඒ නිසා ඔය කාලසටහන කඩා ගන්න නැතුව ඔහොමම ඉදිරියට යන්න කියලා කියන්න පුළුවන්. ඊගාව ප්‍රශ්නයක්. අවසරයි ගරු ස්වාමීන් වහන්සේ. මම ටික කලක සිට සතිය පුරුදු කරන කෙනෙක් වෙමි. නාසිකාග්‍රයේ මතට වැටෙන හුස්ම රැල්ලට අවධානය යොමු කරමින් භාවනාව පටන් ගත් විට මුල් විනාඩි දෙක තුන කාලය තුළ ආශ්වාස ප්‍රාශ්වාස කරන ස්වරූපය නාසිකාග්‍රය මතට සිසිලටත් සිසිලසත් සීතලටත් උණුසුමටත් දැනේ. ඊට පසුව නාසිකාග්‍රය මතට හුස්ම රැල්ල වැටෙන බව නොදැනී යයි. ඉන්පසු මාගේ අවධානය හුස්ම ගැනීමේ රටාවට rising and falling වෙතට යොමු වෙයි. මේ ආකාරයට පැය භාගයක් විනාඩි 45ක් විතර භාවනාව පුරුදු කරනවා. මම දැනගන්න කැමති නාසිකාග්‍රයේ මතදී මට හුස්ම රැල්ල ඉක්මනින්ම නොදැනී යන්න හේතුව කුමක්ද කියන එක තෙරුවන් සරණයි. සක්මන් භාවනාව කියන්න සොන්න මම ටික කලකදී සක්මන් කරන්නේ ලකුණු පුරුදු කරන්නේ වෙමි. මම ගෙදර දොරේ වැඩ කරන වේලාවටත් සතියෙන් වැඩ කරන හැම විටම උත්සාහ කරනවා. සමහර වෙලාවට සතියෙන් වැඩ කරේ නැහැ කියලා හිතට රිදෙනවා. එතකොට නැවත සතියෙන් වැඩ කරන්න හිත යොමු වෙනවා. නැවත සතියෙන් වැඩ කරන්න හිත යොමු වෙනවා. මාගේ හිත හරියට සිතුවිලි ඔසේ දුවනවා. මම සක්මන් කරනකොට ඔසවනවා, ඉදිරියට ගෙනියනවා, තබනවා, යන ආදී වශයෙන් වම් කකුලටත් දකුණු කකුලටත් සිත යොමු කරනවා. ඒත් මගේ යටිහිත සිතුවිලි ඔසේ දුවනවා. මට එවිට දැනෙනවා දැනුණු විගසම නැවත හිත සක්මනට යොමු වෙනවා. විනාඩි 15ක් 20ක් පමණ සක්මන් කරලා මම සතියෙන්ම පර්යංක භාවනාවට වාඩි වෙලා විනාඩි කිහිපයක් සතර කමටහන් සිහිපත් කර හුස්ම රැල්ලට දෙසට හිත යොමු කරනවා. උදහිත හුස්ම රැල්ලට අවධානය යොමු කරන ගමන් මගේ යටිහිත ප්‍රපංච කරනවා. නැවතත් මට දැනුණු ගමන් මගේ යටිහිත හුස්ම වෙතට ගන්න පුළුවන් වෙනවා. ඒ ටික වෙලාවකින් මගේ යටිහිත පිටපණිනවා. ඔබ වහන්සේගේ උපදෙස් පතමි. තෙරුවන් සරණයි. ඔබ වහන්සේට පතන බෝධියකින් නිවන් සුව අවබෝධ වේවා. සාදු සාදු සාදු. તો එතකොට අර සක්මනේදී ඔබ නැත්තම් ගෙදර වැඩ කොට එමේ ඇවිදිනකොට හරි හිත පිට යන එක දැකලා තියෙන කරා හරි මේ රචනේ කියන පිටගියේ හිත නැවත එනවා කියලා. ඒක නැවත ඉන්නේ ආනාපානට කියලා තිනවා. අන්න ඒක පිළිබඳව පුළුවන් තරම් හොයන්න පිටගියේ හිත නැවත අරමුණට එන්නේ තමන් හිතලාද ඉබේම එනවද පිටතැන් වලට ගිහිල්ලාද මූල කර්මස්ථානට එන්නේ කයට එන්නේ නැත්තම් කෙලින්ම ඒකට එනවද එතකොට තමන් තුළ පශ්චාත්තාපයක් ඉතුරු වෙනවාද කියන කාරණා තුනෙන් ඉදිරි ගමන තීන්දුවක්. පිටයන්ක නෙවෙයි අපි කතා කරන්නේ පිටිගිය හිත නැවත පැමිණීම. ඉතින් ගැන් භාවනාදී මුල් කොටස ගැන කතා කරනකොට අපි ළඟ තියෙනවා සිංගිං බෝල් කියලා මේ පාත්‍රයක්. ඒ පාත්‍රයට තට්ටු කරපුවාම සද්දයක් ඇවිල්ලා ක්‍රමයෙන් අඩු වෙලා යනවා. ඉතින් මේ සද්දේ අඩු වෙන්නේ ඇයි කියලා අහුවොත් කවුරු හරි මේ සක්‍රයාර තමයි දේවේන්ද මැවුම්කාර දෙයියන් ආසෙත් තමයි බයිනිති. ආනාපානෙත් එහෙම තමයි නැති වෙලා යනවා. ඉතින් ඒකට බය නම් නැත්තයි ඒ ගැන වෙනස් වීම දන්නේ නැතුව ගියා නම් මේක බයක් වෙනවා. දැනගෙන ගියා නම් ලොකු සතුටක් වෙනවා. ඒකට තමයි මේ ආනාපානෙ දීලා තියෙන්නේ. ඒක අල්ලගෙන ඉන්න නෙවෙයි. ඒකේ විපරිණාමය දකින්න. ක්ෂය වීම දකින්න. වැය වීම දකින්න. නිරෝධය දකින්න. ඉතින් ඒකට සාමාන්‍ය මනුස්සයා බයයි. ඒ නිසා කියතයි සාමාන්‍ය මනුස්සයා නිවනට බයයි. සාමාන්‍ය මනුස්සයා හුදෙකලාවට බයයි. සාමාන්‍ය මනුස්සයා නොදන්න දෙයට බයයි. ඒක තමයි මානවයර තියෙන ප්‍රධානම බීතිකාව. ඒක අපි තනි වෙන්න බය. නමුත් මේ භාවනාව නම් හරියනවා. නමුත් ඒකට අනුග්‍රහ කරන දන්නේ කමඨාන සුද්ධ වෙලා නැති නිසා ඒකට අපි මේ දුරස්ත රටවල් වල ඉඳගෙන කමඨාන සුද්ධ කරන්නේ. ඒක නිසා සිංගින් බෝල් එක්සයිස් එක පොඩ්ඩක් අහගන්න නිරෝෂයෙන් ඒකල ඒ අඩුවීම තමයි
වෙනස් වීම තමයි භාවනාවේ දියුණුව කියලා ලෑස්තිලා යන්න සම්පූර්ණ වෙනසක් ඇති වෙයි හැරවුම් ලක්ෂයක් වඩපත් වෙයි කියලා කියන්න පුළුවන්. අපි යනවා ඊගා ප්‍රශ්න. ඒ ප්‍රශ්නේ ලියපෙක නම චැට් එකේ ඊමේල් එක දාන්න මම කතා කරනවා. ඊගා ප්‍රශ්නේ ගරු ගෞරවණීය ස්වාමින් වහන්සේ. පරයන්ක භාවනාව ලෙස ආනාපාන සතිය දිනකට පැය බැගින් දෙවරක් නොකඩවා කරන්නෙමි. හුස්ම රැල්ල සංසිඳුණු පසු මාහට එන සිතුවිලි ඔබ වහන්සේගේ ධර්ම දේශනාවක සඳහන් වූ ආකාරයට චේතනා ප්‍රකල්පනා සහ අනුසය වශයෙන් වෙන්කර හඳුනාගන්නේ කෙසේදැයි පහදා දෙනෙමින් ගෞරවයෙන් ඉල්ලා සිටිමි. චිත්ත සංකාර යනුවෙන් හඳුන්වන්නේ මෙම සිතුවිලිමද යන්නත් පැහැදිලි කර දෙනෙමින් ඉල්ලා සිටිමි. තෙරුවන් සරණයි. ඔය කියන මූලධර්ම විදිහෙන් නම් කියලා දෙන්න පුළුවන්. ඒ වපොතේ එහෙම ලියවිලා තියෙන නිසා ඉතින් චේතනා ප්‍රකල්පනා අනුසය චේතනා කියන්නේ ප්‍රාර්ථනා ප්‍රනිදි ප්‍රකල්පනා කියලා කියන්නේ සැලසුම් අනුසය කියලා කියන්නේ අපි දන්නේ නැතුව හිතේ තියෙන න්‍යාය පත්‍රය ඉතින් ඕව පේන පටන් අරගන්නේ විතිකම කෙලෙස් පරිඋත්ทาน කෙලෙස් අයින් වුණාට පස්සේ හිතේ ඒත් වැඩ අර විද්‍යටම වැඩ කරන්නේ ඔන්නෝ විද්‍යටයි කියලා තේරුම් ගන්න පුළුවන් ඒකටින් කාරණාවක් දැනගෙන සූදානමින් ගියොත් අල්ල ගන්න පුළුවන් ඒ වගේම දෙවෙනි කොටසෙන් අහලා තියෙන එක මට පොඩ්ඩක් මතක් කරන්න ආයෙසර චිත්ත සංකාර යන්නේ චිත්ත සංකාර කියලා කියන්නේ වේදනා චේතනා කියන දෙකයි පොතේ ලියලා තියෙන්නේ ඒවා මතුවෙන්නේ ඔය ප්‍රකල්පනා නැත්තම් මේ මගේ කියන හිතවිලි වශයෙන් තමයි ඉතින් ඒ කරන හිතවිල්ලම නැත්තම් ඒ හිතම තමයි මෙව අඳුර ගන්නත් අදන මේක තන්නේ කර හොරා ගැම්මයි පේන ඇහිල්ලක් ඒ නිසා මූලධර්ම දැනගත්තට වාසියක් වෙයිද නැද්ද කියලා සැකයක් තියෙනවා ඔය හොරාම තමයි හොරාගේ අම්මයෙන් පේන අහන්න යන්න කියලා කියන්නේ. හොරාගේ අම්මා හොරාට විරුද්ධ පේන කියන්නේ නැහනේ. ඉතින් ඒ නිසා මෙවුවා මූලධර්මයේත් එක්ක හොඳ යෝනිසෝමනසිකාරයකින් නුවණින් සලකා බැලීමෙන් කරන්න ඕන හොඳම දේ තමයි දිගට කරගෙන යන්න මේ වගේ වට සම්බන්ධ වෙන්නේ. එතකොට වේලාවකෝක අමුතු තාලයකට වැටෙයි ඔය හිතන විදිහට රීකිය ක්‍රමයට නෙවෙයි වැටෙන්නේ. දැන් ඔය ඒකට තමයි යෝ තතනන්නේ. ඒ නිසා දිගට විශ්වාසයෙන් නිතිපතා භාවනා කරන්න. සොම්නසිකට මම ආපු පිළිවෙල තමයි මගේ කමරහන තියෙන්නේ. හෝම්වර්ක් එක මම කියවන්නම්. සක්මන කාලය විනාඩි 45ක් පමණ පෙරසේම වර්තමාන මොහොතේ සතිය පවත්වමින් සක්මන් කළ අතර පූර්ණ සතිය දෙපා වලට ඇතිපතුල් වලට පමණක් නොපිහිට අනිකුත් ඉඳුරන් කෙරෙහිද ප්‍රකට විය. නමුත් පෙර ආකාරයෙන්ම මම ඇවිදින බවත් දෙපා වලට වර්තමාන මොහොතේ දැනෙන සංවේදනත් කෙරෙහි සතිය පවත්වමින් අවට ශබ්දත් මාගේ රූපයත් රූපෙහි ඇතිවන චලනත් බාහිර රූපත් කෙරෙහි සතිය පවත්වා ගැනීමට හැකි විය. බේසිකලි වර්තමාන මොහොතේ සිහිය පවත්වා ගැනීමට හැකි විය. මෙසේ ඇවිදින විට දෝරේ ගලාගෙන එන සිතුවිලි සහ ශබ්ද වලින් ඇතිවන බලපෑම තරමක් වැඩි වූ අතර ඒවා කරදරයක් නොකරගෙන වටිනාකමක් නොදී සිතුවිලි අතරින්ම සක්මන කෙරෙහි සිහිය පවත්වා ගැනීමට යම් අවස්ථාවලදී හැකි විය. යම් අවස්ථාවලදී සතිය කැරුණ සතිය කෙරෙහි සතිපත්ව බලා සිටීමටද හැකි විය. සමහර අවස්ථාවලදී ප්‍රපංචවලට ගියත් රෙසිලියන්ස් සෑහෙන වර්ධනය වී ඇති බව නිරීක්ෂණය වුණා. මේ ආකාරයෙන් සක්මන් කිරීමේදී නිරීක්ෂණය වුණේ එන ශබ්ද කැමති නම් අහන්න පුළුවන්, දකින්න දේ කැමති නම් බලන්නත් පුළුවන් බවයි. මේ අවස්ථාවල සක්මන බැලුවොත් සක්මනක් තියෙන බවයි. එසේ නැතිනම් වර්තමාන මොහොත් වර්තමාන මොහොතටම ලං වී තින් ස්ලයිසස් ඔෆ් ටයිම් කියලා බැලුවොත් බාහිර නැසන දේවල් නිකන් නිකන් වෙනස් වෙන ශබ්ද ගොඩක් ලෙස ඉග්නෝ කරන්නත් පුළුවන්. ඔබ වහන්සේ කිව්ව ආකාරයට සුතේ සුතමත්කම් යනුවෙන් කියන්නේ මේකට වෙන්න ඇති කියලා හැඟුණා. තවද කලින් කමටහනක පැවසු ආකාරයට මාගේ සක්මන කෙලවර ඇත්තේ ටීවී එකක්. එහි පතිතවන මාගේ කකුල් දෙකේ ප්‍රතිබිම්බය දැකීමෙන් සක්මන දැනෙන්නේ රූප බලන්නේ වන ආකාරයත් ඉතා හොඳින් නිරීක්ෂණය වුණා. මුලදී පූර්ණ සතිය රූපයටම ගොස් බලන්නේක්ම වුණා. එතකොට සක්මන දැනෙන්නේ ඇසට පේන ආකාරයටයි. නමුත් පසුව ලෑස්ති වෙලා වර්තමාන මොහොතටම ලං වී පාදවල දැනීමට සතිය යොමු කිරීමෙන් එම ප්‍රතිබිම්බය වෙනස් වෙන රූප ගොඩක් ලෙස නිරීක්ෂණය වෙනවා. මෙලෙස කාය විඥානයේ චක්කු විඥානයට චක්කු විඥානයේ මනෝ
සක් විඥානය මනෝ විඥානයත් නැවත කාය විඥානයටත් පයින් ආකාරය තරමක් දුරට ඉතා අල්පව නිරීක්ෂණය වුණා කියා හැඟෙනවා. මෙලෙස සක්මනේ සිට සක්මන දිහාත් සක්මනේ සිට සිතුවිල්ලක් එහෙම නැත්නම් ශබ්දයක් දිහාත් සිතුවිල්ලක සිට සක්මන දිහාත් ඉතා කෙටි කාලයක් නිරීක්ෂණය කළ හැකි අතර නිරීක්ෂණය කරන කාලය වැඩි වුවොත් ප්‍රපංච කරන බව නිරීක්ෂණය විය. මාගේ සක්මන් වර්තනාව විදියට භාවනාව කරගෙන යාම සඳහා ඔබ වහන්සේගේ උපදෙස් දෙපා නැමැති ඉල්ලා සිටිනේ. ඔව් ඒ නිසා සද්ද තිබුණට ඇඟේ දාගන්න ඕනේ නෑ. හිතවිලි තිබුණට වේදනාවක් තිබුණට අවශ්‍ය නම් මූල කර්මස්ථානයේ නාමයේ මූල කර්මස්ථානට වාංගු වෙලා ඉව ප්‍රතික්ෂේප කරගෙන නිෂ්ප්‍රභා කරගෙන යන්නත් පුළුවන්. ඒකත් හැබැයි බියගුළු ක්‍රියාවක්. ඕනි නම් සද්ද අහන්නත් පුළුවන්කම තියෙනවා. ඒ වගේම සද්දේ අහන ගමන් ආනපන බලන්න පුළුවන්කමක් තියෙනවා. ආනපන බලන ගමන් සද්දයක් අහන. ආනපන බලන ගමන් ආනපනෙන් බලන. සද්ද අහන ගමන් සද්දෙන් බහන. ආන්නේ වගේ හතර කණක් මෙතන තියෙනවා. ඉතින් ඔය සංගීතකාරයෝ උඹලා වගේ වුන් හිතාන ඉන්නේ සංගීතයක් උඹලා වාදනය කරනට අනිකට අහන්නම ඕනේ කියලා. පිස්සු. ඔය අහන උඟ කෙනෙක් උඹලා කියන දේවල් වලට අහන්න නැහැ. ඒකයි තොපි. ඒකයි සංගීතකාරයෝ මේ රාග තාල දාන්නේ. රාගතාල දැම්මට පස්සේ මේ මනුස්සයා හිටින් ඇට ඇජෙන්ඩෙකට අහුවෙනවා කියන දේ පැත්තක රාගේ කුප්පවනවා. ඒක තමයි කියන්නේ සින වණ්ඩ සවන් නැසුවන්ගේ සොඳින් සංගීත සිංහල දේශේ මා වාගේ සමත් පෙර කාලේ අයෙක් නැත ඊට දුර්ජනා කෝපේතෝ වගේ සංගීතකාරයෝ වට කෝප කරනවා. පැරණි සිංහල ඉව නැහැ. රාගතාල නැහැ. ඉතින් අපි මේ බටහිර ඉන්දියානු සංගීතයක් අරගෙන අර සිංහල සාහිත්‍ය සංගීතය කාලා දැම්මා. ඒක හරි කම්මැලි වගේ අහන්නේ මොකද ත්‍රිපිටකේ නේ තියෙන්නේ නෙළුම් කවියෙත් ත්‍රිපිටකේ පැල් කවියෙත් ත්‍රිපිටකේ රාග තාල නැහැ. ඉතින් ඒ වගේ හැම මගුලක්ම මේ නව රාග තාල දාලා විනාශ කරලා තියෙන්නේ. ඒකෙන් මිනිස්සුන්ට දිත්තේ දිත්ත මත්තන් සුතේ සුත මත්තන් කරන්න දෙන්නේ නැහැ. ඌ දන්නේම නැතුව අර බේසික් සෙක්ෂුවැලිටි සෙන්ෂුවැලිටි වලට අදිනවා. නැත්නම් එහෙම නැතුව ආනපනී කරන්න පුළුවන්. හැබැයි ආනපනී කරවට නිවන් දකින්නේ නැහැ. ආනපනේ ගෙවෙන්න තමයි ගෙවෙනකොට තමයි සද්ද වේදනා හිතවිලි එන්නේ. ඒකින් ආනපනේ කඩන්නේ ඒ තියේදී ආනපනේ ගෙවෙන බව මේ තුනී වීගෙන යන බව. එතකොට වේදනා සද්ද වෙනදට වැඩිය ප්‍රකර්ප ප්‍රකර්ශ වෙන ඇති. ඒ තියේදී වේදනාව නැ වේදනාව ඉන්නවා ආනපනේ ඉන්නවා ආනපනේ. ඉතින් ඒ විදිහට මේ හතරේම දිනු කරන තැනකට තමයි ඔය අවස්ථාව දීලා තියෙන්නේ. ඒකෙන් අපි ආනපනෙම ස්වාධීන වෙනවා. සාධන වේදනා හිතිරලු ස්වාධීන වෙනවා. අටිවට සතියමුත් ස්වාධීන වෙනවා. හැබැයි ඒකට සම්පජඤ්ඤේ එනවා. සතියෙන් ආනාපානෙන් අරකට යන හැටි, ඒකින් සතිය ආනාපානට එන හැටි, ආදි වශයෙන් මේ ඉරියව් මාරු කරන හැටි, නිමිති මාරු කරන හැටි සෙල්ලම බලහන ඉන්නවා. නිකන් බැටන් එක මාරු වෙනවා වගේ මේ රිලේ රේස් එක. එතකොට සතියට වැඩිය සම්පජඤ්ඤේ ඉස්සරහට එනකොට එයාගේ ඔය පෞරුෂත්ව ලක්ෂණයි, බය ලැජ්ජාවයි, ඉන්දිය සංවරයි ඔහි එන්න පටන් අරගන්න. ආනපානි කරනකොට එව්වා ඉන්නේ. ආනපානි ඊට වෙදී බොහෝම ප්‍රිලිමිනරි. සතිය බොහෝ ප්‍රිලිමිනරි. සතිය තවත් එකක් එක්ක උරුට්ටු වෙනකොට තමයි අපි අපේ ඒ සම්පජඤ්ඤය නැත්තම් සිහිනුවන එහෙම නැත්තම් කියන යෝනිසෝමනිස්කාර එහෙම නැත්තම් නුවණින් සලකා බැලීම රැඩිකල් රිෆ්ලෙක්ෂන් යන්නේ. ඒ නිසා දැන් ඔය ඒකට දොර ඇරලා තියෙන්නේ. එතන හැම දෙයකම ඉදි දීගෙන යන බයක් සැකක් අනිශ්චිතභාවයක් આવොත් ආනපනට ගන්න. නැත්තම් පිටිය දීලා නටන් දැරලා ඉන්න එකයි කරන්න තියෙන්නේ. අපි යනවා ඊගාවට. එහමයි සමහරවිට ස්තුති හරහා ප්‍රශ්නයක් අහන්න පුළුවන් නම් මම ඔය කිව්වේ සමහරවිට සක්මන් භාවනාවදී අර හතර කොන කිව්වා වගේ හතර වෙනි එක නම් ටිකක් කරන්න බෑ සමහරවිට. ඒකෙන් සිතුවිල්ල ඉඳලා සිතුවිල්ල දිහා බලාගෙන ඉන්න බෑ. ඒ අනිවාර්යයෙන්ම ප්‍රපංචයකට යන්නේ දැනට. ඒක දියුණු වෙයි කියලා මම බලාපොරොත්තු වෙනවා. නමුත් ඒ සිතුවිල්ල හැබැයි ඒක කොයි වගේ සිතුවිල්ලද කියලා අඳුරගන්න එක නම් කරන්න පුළුවන්. එහෙම කළා ලැබිලා පරයන්ක ලිව්වේ නැහැ. පරයන්ක වාඩි වුණාම ඒකාග්‍රතාවය කියන එක නම් මම හිතන්නේ එහෙම ලොකුවට ඇති වෙනවවත් කියලා. මොකද ප්‍රපංච කියන්නේ සිතුවිලි විතරයි ගොඩක් වෙලාවට පේන්නේ. ආනාපානෙ බැලුවොත් පේනවා. නමුත් සිතුවිලි විතරක්ම ගොඩාක් එන සෑහෙන කියන්නේ දරා ගන්න බැරි ගන්නට වගේ එන ගතියක් එක දවසක් ආවා. ඔය හිතුවිලි තියා බලනකොට ප්‍රපංච වෙනවා කියන එක න්‍යාය ධර්මයක නිරෝෂ්ඨ වෙන දෙයක් නෙවෙයි.
ඒක බුදුජානන් සඳහගත්තේ යම් පපයන් යම් විතක්කේති තම් පපංචේති යම් පපතං යම් පපච්චේති තං පංච සංඥා සංඛා සමුදාචරං දිච ඕක දකින්න නතු පුළුව නැ ගොඩෙන්න ඒක දකින්නකොට නිරෝෂ් කියන කන නැතුව මේ ධර්මතාවයක් මේ පේන්නේ හරියට ආනපාන කරනකොට ගෙවෙනා වගේ ඉතිරිදියා බලනකොට යම් වේදේති තං සංජානාති යම් සංජානාති තං විතක්කේති යම් විතක්කේති තං පපංචේති යම් පපංචේති තං විතක්ක සංඥා පපංච සංඥා සංකා සමුදාචරං ඉති ඕක දෝෂයක්වත් වැරදිල්ලක්වත් නෙවෙයි ඉහෙළම භාවනාවේ දොරටුවක් ඒ දොර වහගෙන භාවනා කරුවොත් අපිට ඔතෙන්ට යන්න වෙන්නේ නැහැ. ওই දොරත් අරගෙන ඵලයක්. මේ ප්‍රපංච කරනවා කියන එක මානවයාගේ වැඩක්. මානවයාගේ ප්‍රපංචකර තමයි ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් කියන්නේ. දැන් ওই දිනු කරන්න හදන එක තමයි. ඉතින් කොහෙද යන්නේ? විශාල වැරදි රාශියක් මතින් මතුවෙන ප්‍රපංචයක් විද්‍යානුකූල නිෂ්පාදනයක්. ඒ නැත්තම් ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් කියලා. කොහෙ යන්නේ? සම්පූර්ණ මිත්‍යා සංකප්පයක යන්නේ. ඊට වැඩි කොච්චර හොඳද ප්‍රපංච නැති හිත. ඉතින් ඒක තේරුම් කරලා දෙන්න අමාරු වෙන්නේ අද තියෙන ස්ටේට් ඔෆ් ආර්ට් ටෙක්නොලොජි කාරින්ද. නමුත් ඉතින් කිව්වත් නැතත් ඕක තමයි ක්‍රමේ. ඒ නිසා පිස්සෙක් අතර නැත්නම් රිලෙව් එකක් අතර හොඳ කැපෙන දැලිපියක් දුන්නොත් මොකද වෙන්නේ කියලා අයින්ස්ටයින් අහනවා. දැන් දැලිපිය අම්බෙලා තියෙන්නේ. ඒ ප්‍රපංච තමයි ඔය බටහිර ලෝකේ විශාල දියුණු කියලා ස්ටෙම් කියලා කියන්නේ. සයන්ස්, ටෙක්නොලොජි, engineering and mathematics pissu oluwa crail karana hatara eti eka thamai lankawa denda puttuma vidiyata stem ekak hadila thiyen api balamu oy satiya dala oka nikan diyaru kala danna oka awage wenasak nae anik prapancha wage ma thamai oy tawat prapancha akke nisa prapancha pilibanda avabodha laban nathu oy monoma deyak ak therum ganna ba eka sandaha concept and reality kiyana pota kiyawanda eka thamai man danne me kaliye vichcha hondama pota ඉතින් සා ප්‍රපංච දැක්කනම් ප්‍රපංච වෙනවයි කියලා ඒකට මම යට වෙනවා කියලා දැක්කනම් නිරෝෂ් ගොඩේ ඉඳ හදන්නේ කියලා මට හිතෙනවා. එහෙනම් සාන සාදු සාදු සාදු. ඒ පොත තියෙනවා මගේ ස්වාමීන් වහන්සේ මගේ බලන්න තියෙනවා. කොට්ටෙට තියලා බුදියා ගනි. තාම් කීයක නැහැ ඒක. එහෙම සා. එහෙනම් සාන නබවන්සේ. ඊග ප්‍රශ්න අවසරයි ගරු ස්වාමීන් වහන්සේ. පාරයන්ක භාවනාව වාඩි වූ විටම කයේ සියුම් කම්පන දැනෙන්නට පටන් ගනී. කයේ සීමාව නැති වී කම්පන පමණක් දැනෙන දැනීමක් බවට පත් වේ. ටික වේලාවක් මේවා බලා සිටින විට සිත කය ගැන අවධානයෙන් මිදී අවකාශයක් වැනි දෙයක ඉඳිමින් එනේන සිතුවිලි දෙස බලා සිටී. සිතුවිලි මේ වෙලාවේදී වඩා බහුල නැති නිසා එකකට පසු එකක් ලෙස දැනෙන හැටි ඒවායේ නොගැටි බලා සිටිමි. ඇතම් විටක සිතුවිලි එනතුරු බලා සිටින බව දැනී සිතුවිල්ලද නැති වී යන හැටි දකිමි. සිතුවිලි දෙකක් අතර සිත කය අරමුණු නොකරයි. ඉස් භවයේ හිම සිටි. මේ කිසි විටක ගැඹුරු සමාධියක් නැත. පර්යංකයද මෙසේම සිදුවේ. ඔබ ආතිරුවන් සරණයි. ඔබ ආදී උපදෙස් පතමි. ගැඹුරු සමාධියක් නැතිකම මම ඉතාම අගය කරනවා. ගැඹුරු සමාධියකට ගියාම අපි ඒක নিমග්න වෙච්චාම බාහිර ලෝකෙකින් අයින් වෙනවා. ඒක ධානවලදී සිද්ධ වෙනවා. එතකොට අපිට අනිච්චන් දුක්ඛන් අනත්නම් දොර වැහෙනවා. ඒ නිසා ධානයෙන් එළියට එන්න ඕනේ ගැඹුරු සමාධියෙන් එළියට එන්න ඕනේ අනිච්චන් දුක්ඛන් වටහා ගන්න. ගැඹුරු සමාධිය නැහැ කියලා දන්නවනම් අනිත්‍යාරිය මනිච්චන් දුක්ඛන් අනත්තම්. ඒකයි ඒක කම්මැලි වෙලා තියෙන එක දුකක්. නමුත් ගැඹුරු සමාධිය නැතිකම හරි වටිනවා අපි මිනිස්සුයෝ එතකොට. අදිමානුෂික නැහැ මානුෂිකයි. ඉතින් ඒ නිසා ගැඹුරු සමාධියක් නැති වෙලා ඒක අගය කරනවා නම් එයා පැහැදිලිවම ත්‍රිලක්ෂණයට සාදර වෙනවා. ওই ගැඹුරු සමාධියට සාදර වෙනවා කියලා කියන්නේ ත්‍රිලක්ෂණය නොදකින්න පතන්න උපදෝමකින් වෙනවා. ඉතින් ඒ නිසා ඒකෙදි දෙකම ඕනේ. ගමනක් යනකොට තානායම් පොලක් අවශ්‍යයි. නමුත් තානායම් පොලේ හිටියොත් ගමන නැහැ ගොයියෝ. අද ඒකයි ওই අනිකුත් ආගම් වලට වෙලා තියෙන්නේ. බුද්ධ ආගමේත් ඒක තමයි බෝවෙනලි රක්බාටපත් වෙලා තියෙන ඔක්කොම භවනා කියන්නේ සමාධිය ආගම කියන්නේ සමාධිය ආධ්‍යාත්මය කියන්නේ සමාධිය කියලා දැන් මුළු සතිපාසලම සතිය කියන්නේ සමාධිය කියන තැනට යනකම් ගිහිල්ලා. ඇති මේක මුළු වැරයොදලා කියලා දෙන්න ඕනේ නෑ සමාධිය ඇතත් සතිය සමාධිය නැතත් සතිය විශේෂයෙන්ම වැදගත් සමාධිය නැති බව දැනගන්න සතිය සමාධිය ඉන්නකොට සමාධිය දැනගන්නා සතියට වඩා. ඒකට මම තනි අලියෙක් වගේ තමයි ෆයිට් කරන්නේ. ඔක්කොමලා මේ සමාජියත් එක තමයි අනියම් ප්‍රේම සම්බන්ධකම් ඇති කරන තිල ළමයි හම්බුනායි කියලා කෑ ගහනවා.
ඊට පස්සේ උඹට වගේ ඉතින් දික්කසාර නඩුව හරි කරදරයි බං. ඒ වෙලාවේදී නඩුව පරදින එක ලාභයි. සම්පූර්ණ ඇත. තොට කමන්නේ ඔය ටෝටි ටෝටි බණින්න හොඳ නැහැ. එච්චර කියන් තියෙන වැඩි හොඳ නැහැ. අපි යනවා ඊගාව. අත්දැකීම් මක් කියන්නයි යන්නේ. මුල දවස් කීපය දවස් තුනක් විතර මං ගොඩක් වෙලාවට බෙල්ල කඩා වැටලා හිටියා. ඊට පස්සේ ඒක දැනුවත්වත් හිටියා, එහෙම නොදැනුවත්වත් හිටියා, නිකම්මත් කෙලින් වුණා බෙල්ල. ඒ විදිහට හිටියා. ඊට පස්සේ පස්වෙනි දවස විතර වෙනකොට තමයි අර නොදන්නා තැනකට වගේ තැනක ඉන්න බව දැනුනේ. ඒකෙන් අවදි වුණාම හැබැයි මගේ හිතේ කොහෙන් ආපු දෙයක්ද මන්දා. ඒ වගේ වෙලාවක් මෝහයක් කියන එකක් මගේ හිතේ තිබිච්ච නිසා මම අදිෂ්ඨාන කරගෙන ඊළඟ අවස්ථාවේ ඒකට නොගිහින් ඉන්න, ඒකෙන් අවදි වෙන්න කියලා හිතාගෙන එහෙම ගිහිල්ලා අවදිවත් හිටියා සම්පූර්ණයෙන්ම. ඒක ඔබ වහන්සේට ලිව්වහම එහෙම කරන්න එපා කියලාත් ඔබ වහන්සේ කිව්වා. ඊට පස්සේ අටවෙනි දවසේ හවස් වරුව වගේ වෙනකොට මම ඒ වගේ දේවල් වලින් සම්පූර්ණයෙන්ම බැහැර වෙලා තනිකරම අන්තිම පරියංක කීපෙම කෙරේ මේ හොඳ සතියෙන් කවි ලියපු එක ඒ පරියංක වල. කන පැලෙන්න ගහනවා උඹට. මොකද ස්වාමීන් වහන්සේ? කන පැලෙන්න ගහනවා කිව්වා උඹට මේ කවි ලියලා ඉන්න භාවනා කරනකොට. එහෙමයි ස්වාමීන් වහන්ස, මට ඒකෙන් ගැලවෙන්න බැරුණා. සමහර වෙලාවට මේ පරියංක දෙක තුනක් විතරම මං ඉතින් ඒකෙන් එළියට යන්න ගියාට මට එළියට යන්න බැහැ. හැබැයි ලියපු කවි ටික එවපන්. අපිට මේ පත්‍රයක් අහලා එවලා තියෙනවා, සවතියේ ලියපු කවි තියෙනවද කියලා අහලා. ඒ නිසා කවි ටික එවපන්. හැබැයි කන පැනින්න ගන්න. එහෙමයි ස්වාමීන් වහන්ස, ඒක වැරද්දක්. ඉතින් ඒක මං හිතලා කරන දෙයක් නෙමෙයි. උනාට කවි ටික මට දීපන්කෝ. මට කවි ටික මට දීපන්. උඹ කන පැනින්න ගුටි කපන්. එච්චරයි. ඒ වගේ වෙලාවක කොහොමද ස්වාමීන් වහන්සේ මම කරන්නම් කනපැන්න ගහන එක. උඹ මට කවි ටික දීපන්. මට කවි ටික දීපන්. මම කරන්න ඕන දේ කියන්නම්. මදුරුවා ගිහිල්ලා අත කටුව තියෙනකොට මිටියෙන් වදිනවා. ඒක ඉතින් මදුරුවාට මිටිය ඕනේ නැහනේ. ස්වාමීන් වහන්සේ ඒ වගේ වෙලාවක එතකොට අපි උත්සාහ කරලා දැන් පජානාති වෙනවා කියලා ඒ දිහා බලාගෙන ඉන්නවා නැතුව ඒක මෝඩියක්. ඔය ලියපු ටික ලියලෙවපන්. මට ඕනේ අපේ වෙබ් එකේ පබ්ලිෂ් කරන්න. මේ ඔය වගේ වේවල් වලදී අපේ තියෙන හිතේ මතිමතාන්තර කොච්චර අපේ භාවනාව බාධා කරනවද කියලා. ඒ නිසා කවි ලියන්න හිතුණා, කවි ටිකත් එක්ක ලියලෙවපන්. ඉතුරු ටික මං කියන්න. ඕක තමයි ක්‍රමේ බබෝ. මුකුත් කරන්න එපා. ඕකට යන්න අරපන්. එහෙම කිව්වා හිතර කනගාටුයි. ඒක වෛරයක් ඇති වෙනවනේ ස්වාමීන් වහන්සේ. සමහර වෙලාවක මේක කරන්න නෙමෙයිනේ මං ඉඳගත්තේ කියලා. ඒක තමයි අනික් එහෙම නැත්තම් ඒ කියන්නේ මම ආයෙනේට ඇති කැමැත්ත, self love. ඒකෙන් තමයි සුරංගනී වෙලා තියෙන්නේ. දැන් අපි සුරංගනී කන පිට හරවනවා. ওই භාවනා කරගෙන යනකොට විවේකයට බයයි, නිවනට බයයි, උදේකලාවට බයයි, මේ හිතනට බයයි. ආතතිය නැති එකට බයයි. ටික හදලා දෙන්න බයයි. ලියලා එවනාද ওই ටික? හා ස්වාමීන් වහන්සේ, මම ඒ ටික ඔක්කොම කිව්වා. මම ලියලා එවන්නම් ස්වාමීන් වහන්සේ. දැන් කියපු ටික දැන් ලියලා එවපන්. උඹ නැත්තම් කවුරු කෙල්ලෙක් කවුරුරට දාලා ওই ටික රෙකෝඩ් කරලා ලියන්න ඕන. ඊට වැඩිය හොඳයි සුරංගන ලියලා. හැබැයි අන්තිම ඉවර කරපන් කවි ටිකෙන්. ඒ එකල හිමිකම් ඇවිරිණි කියලා ලියන්න එපා. මේ හිමිකම් ධම්මජීව හාමුදුරු සතුයි කියලා දාලා ඒවට එකයි තියෙන්නේ. එහෙමයි ස්වාමීන් වහන්සේ, ඒ වාට හැමම මේ අඬ දීලා බලන් ඉන්න එක කරන්න ඕනේ. එතනදී මං ඒ ටික කරන්නම්. ඔබ භාවනා කරපන්. මොඩි වාගේ හර කරත්ත වැඳගත්ත ගොනා වාගේ පිහියට වැඳගත්ත මීදෙන වාගේ ඔබ ඇදපන්. මම පිටිපස්සේ නගුල්ල ඉඳගෙන හොද්දට අඬ හැරියක් පාලා තඩි ගන්නවා පිට හරහා යන්න ගෙවිතෙන් හරවන්න ඕන දැනදි විතරක්. නැත්නම් ඇදිනවම ඇදින එකයි තියෙන්නේ. තේරෙනවද? එහෙමයි ස්වාමීන් වහන්සේ. හානවා දැකලා තියෙනවද? ඈ? හානවා දැකලා තියෙනවද? එහෙමයි. කොහෙදද? ඉතින් කුඹුරේනේ හාන්නේ. කොහෙද යකෝ? ඕස්ට්‍රේලියාවේදීද ලංකාවේදීද? ලංකාවේ. කොහෙදද දැක්කේ උඹ? ලංකාවේ. කොහෙදද දැක්කේ? ගම කොහෙද? මගේ ගම නම් මාදම්පේ. ඔව්. ගොඩක් වෙලාවට වේයන්ගොඩ
තාත්තයගම තාත්තයගම ඉදි තමයි ලොකෝ කුඩුගුලට මාදම්ප යන්නේ තුනක් තියෙනවා තාත්තයි ලංකාවේ. පෙට්ටියට. එකක් හලාවත මාදම්පේ, අනෙත් එක මේ ගල් දුවේ තියෙන මාදම්පාගම තවත් තියෙනවා. කොහේ මාදම්පේ? හලාවත මාදම්පේ. හලාවත මාදම්පේ ටවුන් කවුන්සිල් එකට කිට්ටුවද? එහෙම කොයි හරි ඉස්කෝලේ පිටිපස්සේ වගේ. හා ඉස්කෝලේ සෙන්ට්‍රල් එක පිටිපස්සේ. ඈ සෙන්ට්‍රල් එක පිටිපස්සේ. සෙන්ට්‍රල් ඉස්කෝලේ. යකෝ ඒ හරිම හුඟක් කරක් ගාලා තියෙනවා. ඒ හරි. එතන ඉඳලා සිල්ව ටවුන් එකේ ඉඳලා ඒ ටවුන් හෝල් එකට යනකම්ම ටවුන් කවුන්සිල් එක ළඟට එනකම් පයින් ඇවිල්ලා තියෙනවා දෙතුන් සැරයක්. ඔබ වහන්සේ එහෙ කොහෙද ගියේ? උඹට වැඩක් නැහැ නේ ඒකනේ මං කියන්නේ. උඹ උඹ හාලා දකින්න හැදිරට මම උඹව දැකලා ඇති ඒ කාලේ. එහෙමයි. ඒ නිසා උඹට එකම දෙයක්වත් අයිති නැහැ කියලා හිතාගන්නේ. උඹට නම්බු වෙන්න අයිතියකුත් නැහැ. උඹට ලැජ්ජ වෙන්න අයිතියකුත් නැහැ. ඔය උඹේ සියලුම බෝධලේ චංචල නිශ්චල සේරම මට බෝධලේට සින්න වෙලා තියෙන්නේ. ඕක ලියලෙපන්. තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි ස්වාමීන් වහන්සේ. බොහොම පිං. එතකොටමයි ස්වාමීන් වහන්සේ අදට අපිට හරි අපිට වෙලා ගිහිල්ලා තියෙන්නේ. අපිත් යනවා මේ මොකේටද? අපිත් යනවා කමඨාන් සුද්ධ කරන්න. ඉතින් දැනගැනීම සඳහා කියන්නේ අපි රැස්වීමක් තිබ්බා අධ්‍යාපන දෙපාර්තමේන්තුවත් එක්ක. දැන් ඒගොල්ලෝ මේ ජන පෙබරවාරි පළවෙනිදා ඉඳලා ලංකාවටම සතිය පිළිබඳව සුමානිට පැයක් අධ්‍යාපන දෙපාර්තමේන්තුවේ වෙබ්සයිට් එක හරහා තාන්න අපි ලැබෙන බදාදා ගිහිල්ලා ඒකට වීඩියෝ පටි හදන ඒවා කටයුතු කරනවා. එතකොට පිරිවෙන් අධ්‍යාපනය පිළිබඳවත් ඒ වගේම පාඨමාලාවල් ලියන එක ජාතික අධ්‍යාපන ආයතනයේදීම සහයෝගය ඇතුව කරන්න යනවා. එතකොට අධ්‍යාපන දෙපාර්තමේන්තුවේ හැම අංශයකටම වගේ රාජකාරි මට්ටමින් මේ නිලධාරීන්ගේ උපරිම සහයෝගය අපිට ප්‍රකාශ වෙලා තිනවා. අපි ඉදිරියට යනවා. ඒ නිසා ඔයගොල්ලෝ පැත්තෙන්ලා භාවනා කරන්න හොඳ බබාලා වගේ අපි මේ පැත්තේ ඊ අහනවා. සාදු සාදු සාදු. ඊට අමතරින් බෞද්ධ channel එකත් එකක් දෙනවනේ ස්වාමීන් වහන්සේ. ඊයේ ගියා. ඊයේ ගියා මේ දෙවෙනි වර විකාශය ඉස්ලාමයේ ජනවාරි 2 වෙනිදා. මීට පස්සේ හැම ජනවාරි 2 කියන්නේ ඉරිදා වෙන්නේ. ඉරිදම හොඳම වෙලාවේ 6:00 7:00 8:00 පැයක වැඩසටහනක් යනවා. එක එක මාතෘකා යටතේ ඔක්කොම දැන් වීඩියෝ කරලා ඉවරයි. 11 11ක් වගේ 52ක් කරන්න බලාපොරොත්තු වෙනවා. මට ඕනේ ඇත්තට පිටරට අයගෙත් සහභාගීත්වයේ තියෙන ඩිස්ටන්ස් හරිකරන්න. ඉතින් ඒකට තාම අපි සැලසුම් ගෙදුවේ නැහැ. පිරිමුපත් හතක් හකස් කරේ නැහැ. මොකද ඒගොල්ලන් ඕනේ මේ කලාගාරයක පිටේ ඉඳගෙන කැලණිගඟේ හුලං වැදි වැදි එළිය කරන්න. ඒක ලොකු දෙයක්. ඒ වැඩේ යනවා. ඉතින් කට අරගෙන හිටපල්ලා. එහෙම ස්වාමීන් වහන්සේ. ඔබ වහන්සේට වන්දනා කරන්න අපිට වෙලාවක් තියෙද? ඔව් දා ඉක්මනට. සාදු සාදු සාදු. අවකාශ වන්දනාමි පන්තේ. සුබත්තේ යා. එහෙනම් උදේ අපි දෙවෙනි දෙවෙනි කොටසට යොමු වෙමු නේද? ධම්මකුසල ස්වාමීන් වහන්සේ වැඩ ඉන්නවද? හොඳයි අපි සූදානම් මේ පැත්තේ. නමස්කාර ස්වාමීන් වහන්සේ. සාදු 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 සාදු. ගරුතර ධම්මකුසල ස්වාමීන් වහන්සේගේ අවසරයි. අද ඉඳලා අපි කාලසටහන වෙනසක් කරලා තියෙන නිසා අද පටන් ගත්තේ කමඨාන් සුද්ධ කිරීමෙන්. ඊට පස්සේ දැන් මේ පැය භාගයේ වගන්නේ ධම්මදේශනයක. මේ වෙනසින් ඉඳලා අපි දන්නවා ඔබ වහන්සේ ලොකු පරිත්‍යාගයක් කරලායි අපිට මේ අපි සමග මේ පැය භාගයේ වෙන්නේ. වහන්සේක කමඨාන් සුද්ධ කිරීම වෙලාවයි අපි වෙනුවෙන් මේ දාන්නේ. ඒ නිසා මේ රැස් වෙල ඉන්න ඔක්කොගෙම මම ඉල්ලා සිටිනවා අපි අදිෂ්ඨාන කරගමු අපි වෙනදටත් වඩා උනන්දුවෙන් ඒ ලැබෙන අවවාද පිළිපදමු කියලා. වහන්සේ නිතා ගෞරවෙන් ඉල්ලා සිටින එමනම් අද ධර්ම දේශනාව ආරම්භ කරන ලෙස. සාදු සාදු සාදු. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. ආදු සාදු සාදු. මේ අවස්ථාවට සම්බන්ධ වෙලා ඉන්න පින්තුනි, අදත් අපි මේ සිකුරාදා දවසේ පොඩි පොඩි වෙනස්කම් ටිකක් එක්ක මේ වැඩේ කරගෙන යනවා. සුපුරුදු වැඩේ මොකද්ද? අන්න අර පිරිසක් විදිහට එකතු වෙලා මෙන්න මේ විදිහේ තමුන්ගේ සතිමත් බව වඩනකොට මතුවෙච්ච ප්‍රශ්න ගැටලු සාකච්ඡා කරලා ඊළඟට යම් කිසි ධර්ම දේශනාවක් යම් කිසි පැහැදිලි කිරීමක් කරගන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. ඉතින් ඒ සඳහා මම කැමති පොඩි යම් කිසි කතාවක් යම් කිසි බුද්ධ දේශනාවේ තියෙන දෙයක් පොඩ්ඩක් ගැන හැර දක්වන්න. මොකද එතන සඳහන් වෙනවා බුදුරජාණන් වහන්සේ යම් කිසි
පුරුෂයෙක් පිළිබඳ. මේ පුරුෂයාගේ චර්යාව මොකද්ද? මේ පුරුෂයා බොහොම වේගෙන් ගමනක් යනවා. බොහොම වේගෙන් ගමනක යෙදලා ඉන්න කෙනෙක් තමයි මේ තැනැත්තා. ඉතින් මේ ගමනක යෙදලා ඉන්න තැනැත්තා මේ අර වේගෙන් දුවගෙන යනවා කියලා අපි හිතමුකෝ. වේගෙන් දුවගෙන යනකොට අන්න අර තමුන්ට යම්කිසි මේ ගාමනේ වෙහෙසක් දැකලා, මේ දිවිමේ වෙහෙසක් දැකලා හිතනවා, කල්පනා කරනවා මෙන්න මේ විදිහට. මොකද්ද හිතන්නේ, කල්පනා කරන්නේ? හිතනවා මම මේ විදිහට දුවන එක නැවැත්තුවොත්, මගේ වේගය ටිකක් අඩු කරොත්, මම වේගය අඩුවෙන් දිව්වොත් මට මේ වෙහෙස අඩුයි, මේ ගාමනෙන් එන වෙහෙස අඩුයි කියලා මේ තැනැත්තා හිතනවා, කල්පනා කරනවා. ඉතින් එහෙම හිතලා කල්පනා කළා මොකද කරන්නේ? අන්න අර දුවන එක ටිකක්, දුවන වේගය ටිකක් අඩු කරනවා, දුවන වේගය ටිකක් බාල කරනවා. ඊට පස්සේ මේ අඩු වේගෙන් ගමන් කරන ගමන් මේ තැනැත්තා හිතනවා මොකද්ද, කල්පනා කරනවා, අන්න මම දැන් මේ අඩු වේගකින් දුවනවා, මම ඒ වෙනුවට මම ඇවිදින්න පටන් ගත්තොත්, දුවන එක සම්පූර්ණයෙන් නවත්තලා ඇවිදින ක්‍රියාවලියකට යෙදුනොත් මට ඊටත් වැඩිය පහසුවක් එනවා කියලා මේ තැනැත්ත ඊළඟට ඇවිදින්න පටන් ගන්නවා. ඊට පස්සේ ඇවිදින ගමන් කල්පනා කරනවා මොකද්ද, මම මේ ඇවිද ඇවිද ඉන්න එකත් මට ටිකක් වෙහෙසක්, ඒ වෙනුවට මම නැවතුණානම්, මම නැවතුණා නම් අන්න මට ඊට වැඩිය පහසුවක් තියෙනවා කියලා හිතනවා, කල්පනා කරනවා. එහෙම හිතලා නැවතිනවා මේ තැනැත්තා. ඊළඟට නැවතිලා දැන් හිටගෙන ඉන්න ගමන් කල්පනා කරනවා, මම දැන් හිටගෙන ඉන්නවා, මම දැන් හිටගෙන ඉන්නවා, මම හිටගෙන ඉන්නවට වැඩිය මට පහසුවක් තියෙනවා වාඩි වුණොත් කියලා මේ තැනැත්තා කල්පනා කරනවා. එහෙම හිතලා මොකද කරන්නේ? අන්න වාඩි වෙනවා. අන්න ඔය විදිහේ මෙන්න මේ හිතලා කල්පනා කරලා මෙන්න මේ කරපු වෙනසක්, තමුන්ගේ ජීවිතය කරගත්ත වෙනසක්, තමුන්ගේ ගමනේ කරගත්ත වෙනසක් පිළිබඳ සඳහන් කරනවා. ඉතින් සඳහන් කරනවා අන්න මෙහෙම වාඩි වුණාම මේ තැනැත්තට අර හිටගෙන ඉන්න තරම්වත් වෙහෙසක් නැහැ. බොහොම සැහැල්ලුවෙන් පහසුවෙන් ඉන්න පුළුවන් හැකියාවක් උදා වෙලා එනවා. අර තියුණ වෙහෙස සම්පූර්ණයෙන් අඩු කරගත්තා, අවම කරගත්තා කියලා තමුන්ටම අත්දකින්න පුළුවන් ශක්තියක් මේ තැනැත්තට තියෙනවා. අන්න එහෙම කියලා යම්කිසි උපමා කතාවකට ගෙනහැර දක්වන දෙයක් තමයි එන්නේ. ඉතින් ඔය කෙනෙක් හිතන්න පුළුවන් මේක ඇහුවාම මේ එහෙනම් මේ කියන්නේ, මේ සඳහන් කරන්නේ මෙන්න මේ බාහිර කයේ ගමන පිළිබඳවද කියලා. මේ කයේ අපි කරන වැඩ කටයුතු වලින් ඈත් වෙලා ඔහේ පැත්තකට වෙලා ඉඳියොත් මෙන්න මේ කියන වෙහෙස අඩු වෙනවාද කියලා කෙනෙක් හිතන්න කල්පනා කරන්න පුළුවන්. නමුත් ඊට එහා ගියපු මෙන්න මේ වෙනස් විදිහක කතාවක් තමයි මෙතන කියන්න උත්සාහ කරන්නේ. මෙන්න මේ හිත ඇතුලේ ගමනක් පිළිබඳව තමයි මේ කියන්න උත්සාහ කරන්නේ. ඉතින් එන්නේ විදිහේ හිත ඇතුලේ යම්කිසි වෙනසක්, අර වේගය අඩු කර ගැනීමක් දැක්කොත්, තමුන් ඒ විදිහේ උත්සාහයක් කරොත් අනේ තැනැත්තට මෙන්න මේ දුවනකොට වැඩිය වේගය අඩු කරලා යනකොට පහසුවක් තියෙනවා, වේගය අඩු කරලා යනවට වැඩිය ඇවිදිනකොට පහසුවක් තියෙනවා, ඇවිදිනවට වැඩිය නැවතිලා ඉන්නකොට පහසුවක් තියෙනවා, නැවතිලා ඉන්නවට වැඩිය හිටගෙන ඉන්නවට වැඩිය වාඩි වෙලා ඉන්නකොට පහසුවක් තියෙනවා කියලා තම තමුන්ටම අත්දකින්න පුළුවන්. ඉතින් ඔය කියන කතාව අපි තව විදිහකට, තව ක්‍රමයකට පැහැදිලි කරගන්න පොඩි උත්සාහයක් ගමු. ඉතින් ඒ සඳහා මම කැමති යම්කිසි සිදුවීමක්, යම්කිසි සිදුවීම් ජාලයක්, අහන්න දකින්න ලැබුණු දෙයක් ගැන හැර දක්වන්න. මොකද්ද මෙතන සඳහන් වෙන්නේ? යම්කිසි කාන්තාවක් පිළිබඳ. මේ කාන්තාව තමුන්ගේ පියා කුඩාවදීම නැති වෙලා ගිහිල්ලා, මවයි තමුන්ගේ සොහොයුරයි තමයි ඒ ජීවිතයට සම්බන්ධ වෙලා ඉන්නේ. ඉතින් මේ මව බොහොම පොඩි කාලේ ඉඳලා, කුඩාවදී ඉඳලා බොහොම ආදරෙන්, බොහොම ප්‍රිය විදියට මේ දරුවෝ දෙන්නව ලොකු මහත් කරනවා. ලොකු මහත් කරලා කොහොම කොහොම හරි ඔන්න වැඩිවියටපත් වෙලා ඔන්න තමුන් යම්කිසි ඒක අසාධිකුත් කරගෙන බොහොම හොඳින් ජීවත් වෙනවා. බොහොම අර තමුන්ගේ තියුණ අපහසුතා මග අරගෙන ඒ ජීවිතේ යම්කිසි හොඳට ගෙවාගෙන යනවා. ඉතින් මෙහෙම ගෙවාගෙන යනකොට යම්කිසි අවස්ථාවක මෙන්න මේ ජීවිතේ වෙනස් කරන සිදුවීමක් මේ තැනැත්තගේ ජීවිතේ වෙනවා. මොකද්ද වෙන්නේ? අන්න අර තමුන් බොහොම ප්‍රිය කරපු, තමුන් කුඩා කාලේ ඉඳලා බොහොම හරපියත් නැතුව ආදරෙන් රැක බලාගත්තේ ඒ මෑණියු, ඒ මාව අන්න මරණයට පත් වෙනවා. මවගෙන් වෙන් වෙලා යන සිද්ධ වෙනවා. ඉතින් මේ සිදුවීම මේ තැනැත්තගේ ජීවිතේ යම්කිසි පෙරලියකට, යම්කිසි අවුල් සහගත තත්වයකට යොමු කරන්න හේතු වෙනවා. මේක දරා ගන්න අපහසුතාවයක් මතු වෙනවා. ඉතින් මොකද වෙන්නේ? අන්නේ අපහසුතාවය මතින් වෙන මේ තමුන්ගේ අර සහෝදරයත් මේ සිදුවීමත් එක්ක තමුන්ගේ ජීවිතයෙන් වෙන් වෙලා යනවා. ඒ විදිහට දුරස් වෙලා යනවා. ඊළඟට අර කසාද ජීවිතේ, ඒ ගෙවන ගම,
මේ තැනැත්ති මොකද කරන්නේ? අනාර පීඩාව මගහැර ගන්න, ඒකෙන් අත් මිදින්න යම් කිසි මද්‍රව්‍යයක් පාවිච්චි කරන දිහාවකට යොමු වෙනවා. මද්‍රව්‍යයක් පාවිච්චි කරන දිහාවකට යොමු වෙනවා. ඊළඟට ඔහොම ඔහොම කාලෙ ගෙවිගෙන යනකොට තවත් ඇබ්බැහියක්. තම මොකද්ද මේ ඇබ්බැහිය? අන්න තමන් මේ විවාහපත් වෙලා ඉඳින මොකද? අන්න නානාවිධ පුද්ගලයෝ සමග මේ මෛතුන ධර්මයේ හැසිරීලා ඒ සුළු මොහොතක යම්කිසි ආස්වාදයක් ලබන පැත්තට අන්න ඒ විදිහට යොමු වෙනවා. ඔන්න ඔය විදිහට තමන්ගේ අර තියුණු ජීවිතේ යම්කිසි විදිහයක එකලසක් කරගෙන තියෙන ජීවිතේ අන්න අර සිදුවීමත් එක්ක අන්න සම්පූර්ණ විපරිණාමයකට, විනාශයකට, අවුල් සහගත තත්වයකට පත් කරගන්නවා. ඒ විදිහේ දෙයකට යොමු කරගන්නවා. ඉතින් ඔහොම කල් ගෙවනකොට මොකද වෙන්නේ? අන්න අර ආයතා හැසිරීම නිසාම, අනාචාර හැසිරීම නිසාම මේ තැනැත්තිය ගර්භණී භාවයට පත් වෙනවා. ගර්භණී භාවයට පත් වෙනවා. දැන් මද්‍රව්‍ය පාවිච්චි කරනවා, අනාචාරය හැසිරෙනවා, ඊළඟට ගර්භණී භාවයට පත් වෙනවා. ඊළඟට මේ තමුන් විවාහපත් වෙලා තුන විවාහෙත් විනාශ වෙලා යනවා, වෙනස් වෙලා යනවා. මොකක්ද හේතුව? අන්න මේ සිදුවීම් හෙළවීම නිසා. ඉතින් අන්න විවාහෙත් කැඩිලා බිඳිලා විනාශ වෙලා යනවා. ඒ අතරේ අර කුසේ ඉඳපු දරුවත් කොහොම කොහොම හරි ඒ යම් කිසි ගබ්සා වීමකට ලක් වෙනවා. ඔන්න ඔය විදිහේ සිදුවීම් ජාලයකට මේ තැනැත්ති මුහුණ දෙනවා. ඉතින් මුහුණ දුන්නාට පස්සේ මොකද වෙන්නේ? අන්න දිවි නහා ගන්න ඔන්න මෙන්න තත්ත්වයක තමයි ඉන්නේ. මේ ජීවිතේ විනාශ කරගන්න ඔන්න මෙන්න තත්ත්වයක තමයි තියෙන්නේ. මොකද හේතුව? අන්න අර සිදුවීම් ජාලයක්. තමුන්ගේ නොහිතු විරු විදිහට ඒ වෙච්ච සිදුවීම් එකින් එක ගැටි ගෙලා ගැට ගහිලා ගිහිල්ලා අන්තිමට දරා ගන්න බැරි තත්ත්වයක් මේ ජීවිතේ උදා වෙලා ආවා. ඉතින් මොකද කරන්නේ? කොහොම හරි අන්න ඒ අවස්ථාවේ ඉන්නකොට යම් කිසි විදිහක, යම් කිසි ඇඟීමකින්, යම් කිසි අදහසකින්, යම් කිසි අහඹු සිදුවීමකින් මේ තැනැත්තිය අන්න ගමනකට යොමු වෙනවා. යම් කිසි ගමනක යෙදෙන්න යොමු වෙනවා. මොකද්ද මේ ගමන? අන්න අර බොහොම ඒ හයිකින් වලට සම්බන්ධ කට්ටිය, ඒ දුර ගමන් වල පයින් ඒ විවිධ ස්ථාන වලට ගමන් කරන්න යොමු වෙන්න, එහෙම ගමන් වලේ දෙන්න පුරුදු කට්ටියට තියෙන බොහොම අමාරු ඉලක්කයක්. මොකද්ද මේක? අනර PCT කියලා හඳුන්වන මේ මෙක්සිකෝවේ පහළ කෙළවරේ ඉඳලා මෙන්න මේ ඇමරිකා එක්සත් ජනපදය හරහා ඒ උඩ පැත්තට යන්න තියෙන තමන්ගේ පාගමනින් ඇවිදගෙන යන්න තියෙන මාර්ගයක තමයි යොමු වෙන්නේ. ඒ විදිහ අභියෝගයක් තමයි බාරගන්නේ. කිලෝමීටර් 2200ක් පමණ දුරක් අන්න පයින් තමන්ගේ බෑග් එකේ යම් කිසි බඩු මුට්ටු ටිකක් එකතු කරගෙන අන්න පයින් ඇවිදගෙන යනවා. මෙක්සිකෝ ඉඳලා කැනඩාවේ ඒ දේශ සීමාවට වෙනකන් මේ ගමනේ දෙනවා. ඒ ස්වභාව ධර්මයත් එක්ක යම් කිසි ඒ තියෙන ඒ කැලෑ ප්‍රදේශ හරහා ටිකෙන් ටික ටිකෙන් ටික මේ ගමනකට යෙදෙන්න මේ තැනැත්තිය යොමු වෙනවා. අර විදිහේ මාස 4ක් 5ක් වගේ කාලයක් ගත වෙන මහා විශාල ගමනක්. තමුන්ට සහායකෙක් නැතුව තනියම මේ විදිහට මේ වගේ ගමනකට යොමු වෙනවා. අර තියුණු කරදර බාධක ඔක්කොම අතරේ මේ ජීවිතේ විනාශ වෙන්න ඔන්න මෙන්න තියුණු අවස්ථාවක් අතරේ කොහොම හරි මොනවා හරි විදිහකින් මෙන්න මේ ගමනට යෙදවෙනවා. මේ විදිහේ ගමනක යෙදෙනවා. ඉතින් මොකද කරන්නේ? අන්න බඩු මල්ලක උත්සගෙන දවසින් දවස කිලෝමීටර් 10 15 ඔහොම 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 ටිකෙන් ටික ටිකෙන් ටික මේ ගමන සම්පූර්ණ කරන්න, මේ ඉලක්කය සම්පූර්ණ කරන්න මේ තැනැත්ති යෙදෙනවා, කටයුතු කරනවා. ওই විදිහට කාලය ගෙවනවා. ඉතින් එහෙම කල් ගෙවනකොට, එහෙම කටයුතු කරනකොට දැන් ඔන්න මොකද්ද මේ ගමන? අන්න අර ස්වභාව ධර්මයත් එක්ක, මේ වටපිටාවේ තියෙන පරිසරෙත් එක්ක, ඔහේ නරඹ නරඹ ඒ සිරිවිඳ විඳ හෙමිහිට හෙමිහිට ගමන් කිරිල්ලක් තමයි තියෙන්නේ. දවස පුරාම ඇවිදිල්ලක් තමයි තියෙන්නේ. ඇවිද ඇවිද යම්කිසි ඒ කලාවක් මැද්දෙන් තනියම තමුන් පිරිසගෙන් වෙන් වෙලා ගමන් කිරිල්ලක් තමයි තියෙන්නේ. අර ජීවිතේ බොහොම ඒ දුක් කරදර වලින් පොඩ්ඩක් මිදිලා, ඊළඟට තමුන් අර කරගත්ත ඇබ්බැහි වලින් පොඩ්ඩක් මිදිලා අනේ යම් කිසි ගමනක යෙදිලා ඉන්නවා. උදවස උදේ පටන් ගත්තාම හවස් වෙනකන් ගමනක යෙදිලා අන්න පොඩ්ඩක් විවේක ගන්නවා. නැවතත් පහුවදා උදේ පටන් ගන්නවා. කකුල් පැලෙනවා. කකුල් පැලි පැලි ගමනේ යෙදෙනවා. ගමනේ යෙදෙනවා. ඉතින් මෙහෙම ගමනේ යෙදෙනකොට මොකද වෙන්නේ? අන්න අර ජීවිතේ තමුන්ගේ ඒ වෙච්ච සිදුවීම් එකින් එක ඉස්සරහට ඉදිරියට ගලාගෙන එනවා. ඉදිරියට එකින් එක ගලාගෙන එනවා. අර තමුන්ගේ ඒ ප්‍රිය
විදිහට සලකපු පුද්ගලයෝ වෙන් වෙලා ගියපු ආකාරය එකින් එක ගලාගෙන එනවා. ඉතින් මොකද කරන්නේ? විට එක බිම වැටිලා හඬනවා වැළපෙනවා. හඬනවා වැළපෙනවා තමුන්ගේ දුක නිසා ඒ විදිහට හඬින් වැළපීම් වලට යොමු වෙනවා. ඊළඟට නැවතත් විටෙන් විට අර ඇබ්බැහි අර හුරු පුරුදු කරගත්ත ඇබ්බැහි මතුවලා එනවා. ඒ ඇබ්බැහි අතරෙත් මොකද කරන්නේ? අන්න අර ගමන දිගට පවත්වන්න උත්සාහ කරනවා. ඊළඟට මේ ශරීරයට නොයෙකුත් සත්වයින්ගෙන් පීඩා ඒ වගේම මේ නොයෙකුත් රෝගාබාධ මතුවලා එනවා. ආහාර වලින් නොයෙකුත් ආපදා මතුවලා එනවා. ඉතින් ඔය කොයි දේ මතුවලා ආවත් මොකද කරන්නේ? අන්න අර ගමන දිගටම යෙදෙනවා. ගමනේ දිගටම යෙදිලා ඉන්නවා. ඒ කටයුත්ත යෙදිලා ඉන්නවා. දවස ගාන යෙදිලා ඉන්නවා. අත නෑර යෙදිලා ඉන්නවා. හැමදාම යෙදිලා ඉන්නවා. ඔන්න ඔය විදිහට මාස ගණනාවක් තිස්සේ මෙන්න මේ විදිහේ ගමනක යෙදෙනවා. ගමනකේ දෙනවා. අන්නර තමුන්ගේ තියුණ පරණ අතීත සිදුවීම් අතරේ ඊළඟට ඇබ්බැහි අතරේ මේ ගමනකේ දෙනවා. හිතෙන් අදනම් ගමන් කරන්න බෑ කිව්වත් අන්න කොහොම කොහොම හරි අටවගෙන ගමනකේ දෙනවා. ඔන්න ඔය විදිහට කාලෙ ගෙවෙනවා. මේ කාලෙ ගෙවෙනකොට අන්න දැන් අතීත සිදුවීම් මතුවලා ආවත් ඒකෙන් පලා යන්න විදිහක් නැහැ. වටපිටාවේ කවුරුත් තමුන්ගේ ඒ කාලෙ ගෙවා ගන්න වටපිටාවේ යම් කිසි පිරිසක් කතා බහ කරන්න පිරිසක් නැහැ. ටීවී එකක් එහෙම නැත්නම් ෆෝන් එකක් නැහැ. ඒ වෙනුවට තමුන් එක්කම තමුන් ගමන් කිරීමක් තමයි තියෙන්නේ. ඉතින් අර විදිහේ කරදරයක් බාධකයක් පීඩාවක් ගලාගෙන ආවත් මොකද වෙන්නේ? අන්න ඒකත් එක්ක කාලය ගත කරන්න සිද්ධ වෙනවා. තමුන්ගේ හිතේ ලොකු පීඩාවක් යම් කිසි දුකක් කරදරයක් මතුවලා ආවත් අන්න ඒකත් එක්කත් කාලය ගත කරන්න සිද්ධ වෙනවා. ඒ එන සියල්ලක්ම, ඒ එන තනිකම, ඒ එන ඇබ්බැහි, ඒ එන හිත් පීඩා, ඒ අතීත සිදුවීම් සියල්ලක්ම බාර ගන්න සිද්ධ වෙනවා. බාර ගන්න සිද්ධ වෙනවා. ඉතින් ওই විදිහට මාස කිහිපයක් තිස්සේ මෙන්න මේ චාරිකාව, මේ ගමන සම්පූර්ණ කරනකොට, ඒ විදිහේ ගමන අවසන් කරනකොට, අර විදිහේ මාස කිහිපයක් තිස්සේ එක දිගට ගමන් කරනකොට අන්න මොකද වෙන්නේ? ටිකෙන් ටික මෙන්න මේ විනාශ වෙලා තියෙන ජීවිතේ පරිවර්තනය වෙන්නේ කොහොමද කියන එක ටිකෙන් ටික ගෙන හර දක්වනවා. තමුන් අර බොහොම දුක් පීඩා සහිතව දිවිනහ ගන්න විදිහට බොහොම විනාශකාරී විදිහට තියුණ චරිතේ ඒ ස්වභාවය ටිකෙන් ටික ටිකෙන් ටික වෙනස් වෙලා අන්න යම් කිසි සතුටකින් ජීවත් වෙන මිනිස්සෙක් බවට පරිවර්තනයක් සිද්ධ වෙනවා. අර මෙක්සිකෝ ඉඳලා කැනඩාව දිහාවට යනකොට ක්‍රමයෙන් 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 මෙන්න මේ පරිවර්තනය වෙලා අන්න යම් කිසි මේ ගමන ආවර කරන්නේ ජයග්‍රාහීව යම් කිසි විදිහක මේ ජීවිතයට මුහුණ දෙන්න, සතුටින් යම් කිසි විදිහක මේ ජීවිතයට මුහුණ දෙන්න ශක්තියක් තියෙන තැනැත්තියක්. ඒ විදිහට ශක්තියක් දියුණු කරගත්ත තැනැත්තියක් කියලා මෙන්න මේ කතාවේ ගෙනහැර දක්වනවා. කතාවේ ගෙනහැර දක්වනවා. ඉතින් මොකද්ද මේ කියන කතාව කියලා අපි පොඩ්ඩක් පැහැදිලි කරගන්න බලමු. ඉතින් මේ කට්ටියට කවුරුවත් මූලික උපදෙස් දීලා කරපු දෙයක්ුත් නෙමෙයි. එහෙම අහන්න ලැබුණ දෙයක්ුත් නෙමෙයි. නමුත් අන්න යම් කිසි දෙයකට යමු වුණා. ඒ යමු වීම තුළින් යම් කිසි සාන්තියක්, යම් කිසි සාපේක්ෂ සැනසීමක් තම තමන්ගේ ජීවිතේ ලං කරගන්න පුළුවන් හැකියාවක් ලැබුණා. හැකියාවක් ලැබුණා. ඉතින් මොකද්ද මේ ශක්තිය, මොකද්ද මේ හැකියාව කියන එක පොඩ්ඩක් අපි පැහැදිලි කරගන්න බලමු. ඉතින් මේ සඳහා දැන් අපි මේ හැම දෙනාම පුරුදු කරන මෙන්න මේ සක්මන කියන එක ගැන හැර දැක්වුවා. සක්මන් කරන ගාමන් ඒ පිළිබඳ අවධානිකින් ඒකත් එක්ක එකතු වෙලා ඉන්න අපි උත්සාහ කරන දේ ගැන හැර දැක්වුවොත් අන්න ඒකේ ආනිසංස පහක් පිළිබඳ බුදුරජාණන් වහන්සේ සඳහන් කරනවා. මෙන්න මේ සක්මන් කරන කෙනෙක්ට ලැබෙන ආනිසංස පහක්, මේ විදිහේ සක්මන් කිරීමෙන් ලැබෙන ආනිසංස පහක් ගැන හැර දක්වනවා. මොනවද මේ ආනිසංස පහ? ඉතින් හිතන්න පුළුවන් මහා ගැඹුරු බරපතල ආනිසංස තමයි මේ ගැන හැර දක්වන්නේ යන්නේ කියලා. නමුත් ඇත්තටම මේ වෙනුවට බොහොම සරල අපි හැමෝටම අත්විඳින්න පුළුවන් ආනිසංස තමයි බුදුරජාණන් වහන්සේ ගැන හැර දක්වන්නේ. මොකද්ද පළවෙනි ආනිසංසේ? අන දුර ගමන් යන්න පුළුවන් හැකියාවක් තමන් තුල දියුණු වෙලා එනවා සක්මන් කිරීම තුලින්. දැන් අපේ සාමාන්‍ය ගමන් කරන ජීවිත අනුව, සාමාන්‍ය ගෙවන ජීවිත අනුව අන්න අර වැඩට ගිහිල්ලා ඇවිල්ලා පාරකින් බහලා ගෙදරට එන ටිකට මහන්සි. ඒ ටික ඒ දුර ගෙවා ගන්නකොට මහන්සි. එහෙම නැත්නම් කාර් එකේ ගිහිල්ලා අන්න වැඩපළ ඒ කාපාක් එකේ නවත්තලා ඒ ඔෆිස් එකට යන ටිකට ඒ පඩිපෙළ නගින ටිකට මහන්සි. ඔන්නෝම ජීවිත තමයි අපිට ගොඩක් වෙලාවට උරුම වෙන්නේ මේ කාලෙත් එක්ක. නමුත් අන්න මේ විදිහේ වැඩකට යමු වෙන කෙනෙක්ට තමුන්ට දුර ගමන් යන්න පුළුවන් හැකියාවක් දිනු වෙනවා එනවා කියලා අන්න පළවෙනි ආනිසංසයක් වෙන හැර දක්වනවා. දුර ගමන් යන්න පුළුවන් හැකියාවක් එනවා. ඊළඟ මොකද්ද කියන්නේ?
දෙවනි ආනිසංසේ සඳහන් කරනවා මේ වීරය වැඩෙනවා මේ තැනත්තාගේ මේ සක්මන් කරන තැනත්තාගේ හිතේ වීරය කියන එක වැඩෙනවා අර කම්මැලි වෙලා ඔහේ පැත්තකට වෙලා එහෙම මැරිලා යනවට වැඩිය අන්න ටිකෙන් ටික මේ තමන්ගේ හිතේ වීරය වැඩෙනවා ඕනම වැඩක් කරන්න පුළුවන් ශක්තියක් වැඩෙනවා මේ ප්‍රතිපදාව ටිකෙන් ටික එක දිගට පුහුණු කරන්න පුළුවන් ශක්තියක් මේ තැනත්තා තුල මතුවලා එනවා කියලා සඳහන් කරනවා ඊළඟ සඳහන් කරනවා තුන්වෙනි ආනිසංස මොකද්ද මේ අල්පාබාධ ඇත්තෙක් වෙනවා ආබාධ අඩු තැනැත්තෙක් වෙනවා මේ තැනත්තා මෙන්න මේ විදිහට සක්මන් කරන තැනත්තා කියලා සඳහන් කරනවා එතකොට මෙන්න මේ සක්මනේ තියෙන ආනිසංස ඒ ව්‍යායාමයේ තුලින් ඊළඟට ඒ යටිපතුල් සම්බාහනයේ තුලින් මොකද වෙන්නේ මේ තැනත්තා අන්න ආබාධ අඩු තැනැත්තෙක් බවට පත් වෙනවා ඉතින් අන්න ඒක ඊළඟ ආනිසංස විදිහට පෙන්නනවා ඊට පස්සේ කියනවා යම් කිසි ආහාර පානයක් ගත්තද යම් කිසි දෙයක් ආහාරයට ගත්තද අන්න ඒ ආහාරය හොඳට දිරවනවා ඒ ආහාරය හොඳට දිරවනවා ඒ ආහාර දිරවීම ක්‍රියාවලිය හොඳට සිද්ධ වෙනවා කියලා ඔන්න හතරවෙනි ආනිසංසෙ ගෙන හැර දක්වනවා දැන් බලන්න මේ හැම එකක්ම මේ අපිට උරගාලා බලන්න පුළුවන් ආනිසංස තමයි ගෙන හැර දක්වන්නේ අපි අපිටම පරීක්ෂා කරලා බලන්න පුළුවන් ආනිසංස තමයි ගෙන හැර දක්වන්නේ ඊළඟට සඳහන් කරනවා අන්න පස්වෙනුව සඳහන් කරනවා මොකද්ද මෙන්න මේ සක්මනේ ලැබපු සමාධිය ඒ යම්කිසි සමාධි තත්ත්වය මුළු දවස පුරාම වැඩි වේලාවක් පවතිනවා අර වාඩි වෙලා ඉන්නකොට ලැබුණා වගේ නෙමෙයි ඇස් දෙක ඇරියා ගමන් කඩලා යනවා වගේ නෙමෙයි ඒ වෙනුවට අන්න දවස පුරාම යම්කිසි සමාධි තත්ත්වයකින් යම්කිසි සැහැල්ලුවකින් යම්කිසි හිතේ යම්කිසි ඒකාග්‍රතාවයකින් කාලය ගත කරන්න පුළුවන් ශක්තියක් මේ තැනතර තියෙනවා කියලා ඔන්න ඔය විදියට ආනිසංස පහක් ගෙනහැර දක්වනවා ආනිසංස පහක් ගෙනහැර දක්වනවා මේ විදියට සක්මන් කිරීම තුලින් සක්මන් කිරීම තුලින් ඉතින් අර අපි කියපු කතාවට ගත්තොත් මොකද්ද යන්න ආබාධ සහිත කෙනෙක් තමයි ගමන පටන් ගන්න. ඊට පස්සේ ටිකෙන් ටික ආබාධ අඩු වෙලා එනවා. ඊළඟට මේ ජීවිතේට මුහුණ දෙන්න බැරි වීරයක් නැති කිසිම ශක්තියක් නැති කෙනෙක් තමයි ගමන පටන් ගන්න. නමුත් අන්න ටිකෙන් ටික ශක්තිය දියුණු වෙලා එනවා. ඊළඟට අන්න දුර ගමන් යන්න හැකියාවක් නැති කෙනෙක් තමයි ගමන පටන් ගන්න. නමුත් අන්න ටිකෙන් ටික දුර ගමන් යන්න පුළුවන් හැකියාව දිනු වෙලා එනවා ඊළඟට මේ ශරීරේ නොයිකුත් ලෙඩ රෝග වලින් පිරිච්ච ඒ යම්කිසි මේ ශරීර ක්‍රියාවලි හරියට සිදු නොවන කෙනෙක් තමයි ගමන පටන් ගන්නෙ නමුත් අන ටිකෙන් ටික ඒ ගමන එක්ක මේ ශක්තිය දිනු වෙලා එනවා ඊළඟට මේ අවිචිච්ඡ හිතක් තියෙන හැම වෙලේම කලබලකාරී හිතක් තියෙන නොයිකුත් දේවල් ඔස්සේ මුලාවටපත් වෙන කෙනෙක් තමයි ගමන පටන් ගන්නෙ නමුත් අන ටිකෙන් ටික යම්කිසි සමාධිමත් හිතක් බවට මේ තැනැත්තාපත් වෙලා එනවා යම්කිසි සමාධියක් මේ තැනැත්තගේ හිතේ දියුණු වෙලා එනවා කියලා අන්න ওই විදිහේ වෙනසක් තමයි පෙන්වලා දෙන්න උත්සාහ කරන්නේ වෙනසක් තමයි පෙන්වලා දෙන්න උත්සාහ කරන්නේ නමුත් මේ වෙනස බලන දැන් අතන නොදැනුවත්ව තමයි අර විදිහේ වැඩක් කරන්නේ ඒ පිළිබඳ දැනුවත්භාවයක් නැහැ කවුරුත් කියලා නැහැ මෙහෙම ප්‍රතිපදාවක් තියෙනවා මෙහෙම කරන්න කියලා මොකක් හරි වැරදි දිට්ඨියකින් වැරදි මතයකින් හරි කමක් නැහැ කොහොම හරි අන්න ඇවිදින ක්‍රියාවලියකට එදෙනවා ඒ එන දේවල් වලින් පලා යන්නේ නැතුව තමුන්ට එන දුක් පීඩා තමුන්ට එන හිතුවිලි තමුන්ට එන අතීත සිතුවීම් තමුන්ගේ හිතේ තියෙන ඒ නොයෙකුත් ස්වභාව වලින් පලා යන්නේ නැතුව අන්න අර ඇවිදින ක්‍රියාවලියක එක දිගට යදිලා ඉන්නවා ඒවා පිළිබඳ අවධානයකින් මේ වටපිටාව පිළිබඳ අවධානයකින් මේ වර්තමාන මොහොත පිළිබඳ අවධානයකින් අන්න ඇවිදින ක්‍රියාවලියක යදිලා ඉන්නවා ඇවිදින ක්‍රියාවලියක යදිලා ඉන්නවා ඉතින් අපිට අවශ්‍ය වුණත් අන්න මුලාවටපත් වෙන්න බැරි පරිසරයකට ගිහිල්ලා වැටිලා තියෙනවා මොකද්ද අන්න තමුන්ගේ පිරිස් වලින් ඈත් වෙච්ච ඊළඟට තමුන්ගේ යම්කිසි ඒ උපකරණ කම්පියුටර් වලින් ඈත් වෙච්ච යම්කිසි පරිසරයකට ගිහිල්ලා ඉදලා ඉන්නවා ඒ විදිහේ පරිසරයකට මුහුණ දෙමින් නැවත නැවත මේ ක්‍රියාවේ දෙනවා අන්න ඒ ක්‍රියාවේ දෙනකොට යම්කිසි විදිහක ජීවිත පරිවර්තනයක් අර දිවිනහ ගන්නවා කියන කියලා තියෙන ජීවිතේ අනේ වෙනුවට යම් කිසි විදිහක සැනසෙලිදායී තත්ත්වයක් මේ ජීවිතයට මුහුණ දෙන්න පුළුවන් ශක්තිය දිනු වෙලා යන්න පුළුවන්. ඉතින් නමුත් අපි ඊට වැඩි එහා ගියපු ප්‍රතිපදාවක් වඩන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. මේ විදිහට මාර්ගයක් අපිට පෙන්වලා දෙන්න බුදුරජාණන් වහන්සේ කටයුතු කළා තියෙනවා. අනේ මාර්ගයට අනුව කොහොමද මේක වඩන්නේ කියලා ගත්තොත් අනේ තව ටිකක් එහාට පියවරක් තියන්න පුළුවන් අවස්ථාවක් අපිට උදා වෙලා එනවා. අර විදිහට ගමනක් ගිහිල්ලා මෙක්සිකෝවෙන් පටන් අරන් කැනඩාවෙන් ඉවර කරලා ඒ පිළිබඳ සතුට වෙනවා වෙනුවට අන්න එතනින් එහාට ගියපු ප්‍රතිපදාවක්
අපිට උදවලා වෙනවා. ඒ විදිහ අවස්ථාවක් අපිට ලැබෙනවා. ඉතින් එහෙම සිදුවීමක් තව සිදුවීමක් මෙන්න මේ ඇවිදින ක්‍රියාවලියට සක්මනට සම්බන්ධ සිදුවීමක් සඳහන් වෙනවා මෙන්න මේ විදිහට. මොකක්ද එතන සඳහන් කරන්නේ? යම් කෙසේ බුද්ධ කාලේ ඉඳපු තෙරුන් වහන්සේ කෙනෙක් අන තමන්ගේ අත්දැකීමක් ප්‍රකාශ කරනවා. මෙන්න මේ විදිහට ප්‍රකාශ කරනවා. ඒ තේර ගාථාවල මෙන්න මේ විදිහ අත්දැකීමක් ප්‍රකාශ කරනවා. මොකක්ද අත්දැකීම? මම විහාරේ වාඩි වෙලා ඉඳියා. එහෙම ඉන්නකොට මම මේ මහා නිදිමතකින් මාව මැඩිලා තමයි ඉඳුනේ. නිදිමතකින් බොහෝම පීඩාවට පත් වෙලා තමයි මම ඉඳියේ කියලා මේ ස්වාමීන් වහන්සේ සඳහන් කරනවා. ඊළඟට කියනවා මේකින්ද මම මොකද කරේ? මෙන්න මේ විහාරෙන් අයින් වෙලා විහාරෙන් ඉවතට ඇවිල්ලා සක්මන් කරන්න යමු වුණා. සක්මනට යමු වුණා. සක්මන් කරන්න යමු වුණා. නමුත් මට මොකද වුනේ? අන සක්මන් කර කර ඉන්නකොට මම මේ සක්මනේම එහෙම බිම වැටුණා. එහෙම බිම වැටුණා අර නිදිමත හේතුවෙන්, අර විඩාව හේතුවෙන්. නමුත් මම නැවතත් අතපය පිරිමැදලා, අතපය පිරිමැදලා නැවතත් සක්මන් කරන්න යොමු වුණා. සක්මන් කරන්න නැවතත් වීරිය අරගෙන සක්මන් කරා. එහෙම සක්මන් කරනකොට මගේ හිත මෙන්න මේ සක්මනේ හොඳට ඒදිලා, මේ සක්මනත් එක්කම ඉන්න සක්මනේ හොඳ සමාහිත වෙච්ච හිතක් මට ලං වුණා. මට ඒ විදිහේ හිතක් ලං කරගන්න පුළුවන් වුණා. එහෙම ඉන්නකොට මොකද වුනේ? අන්න මගේ මනසට මෙන්න මේ ස්වභාවයේ ආදීනව පිළිබඳ යම්කිසි සත්‍ය අවබෝධයක්, යම්කිසි හැඟීමක් පහළ වෙලා ආවා. මේ මගේ හිත මේ අල්ලගත් දේවල් වලින් මිදිලා නිදහස් වෙලා ගියා. ඊළඟට මේ බුදුරජාණන් වහන්සේගේ අනුශාසනේ මම කරලා ආවර කරා. මේ බුද්ධ ශාසනයේ තියෙන වැඩ කටයුත්ත මම කරලා ඉවර කරා කියලා අන්න අර තමුන්ගේ අත්දැකීම, තමුන්ට ඒ වෙච්ච සිදුවීම, තමුන්ගේ අපහසුකාරී තත්ත්වයකට මුහුණ දුන්න ආකාරය ගැන හැර දක්වනවා. ඉතින් ඕක තමයි වැඩේ. මොකද්ද? අන්න මේ ඇවිදීමින් නොයිකුත් දේවල් වලට මුහුණ දෙන්න අපිට සිද්ධ වෙනවා. අතීත දේවල් වලට මුහුණ දෙන්න සිද්ධ වෙනවා. නොයිකුත් පීඩාකාරී දේවල් ඉදිරිපත් වෙලා එනවා. ඉතින් ඒ කොයි දේ ආවත් අන්න ඒ වර්තමාන මොහොතට එළඹිලා නැවත නැවත වීරිය වඩ아가න ඉන්න පුළුවන් නම් යම් කිසි විදියක මෙන්න මේ සක්මනේ මේ සඳහන් කරපු විදියට අපේ වරමාර්ථේ ආවර කරගන්න අවස්ථාවක් ඉන්න පුළුවන්. අවස්ථාවක් කියන්න පුළුවන්. ඉතින් මේ සක්මන කියන එක අපෙන් ගොඩක් දුරස් වෙලා ගියපු එකක්. ඉතින් මේ කෙලෙස් තවනික ගත්තාම කෙනෙක් හිතනවා නිවන් දකින්නවා කියලා ගත්තාම මේ වාඩි වෙලාම කරන එකක්, අතක් පිට අතක් තියාගෙනම කරන එකක්, ඇස් දෙක පියාගෙනම කරන එකක් කියලා. නමුත් බුදුරජාණන් වහන්සේ මේ ප්‍රතිපදාව පෙන්නන හැම තැනකම සඳහන් කරනවා ඇවිදිමින් හිඳිමින්. ඇවිදිමින් හිඳිමින් කෙලෙස් තවනවා කියලා සඳහන් කරනවා. ඇවිදිමින් හිඳිමින් කෙලෙස් තවනවා කියලා සඳහන් කරනවා. ඇවිදිමින් හිඳිමින් මේක කරන්න කියලා සඳහන් කරනවා. නමුත් අපිට ඕක ඇහෙන්නේ නැහැ. අපිට ඇහෙන්නේ මොකද්ද? හිඳිමින් හිඳිමින් කෙලෙස් තවනවා. හිඳිමින් හිඳිමින් මේක කරන්න. හිඳිමින් හිඳිමින් මේ ප්‍රතිපදාව වඩන්න කියලා තමයි අපිට ඇහෙන්නේ. අර මුල කයල්ල ඇහෙන්නේ නැහැ. නමුත් මේ විදිහට නැවත නැවත උත්සාහ කරන කෙනිට තේරෙනවා මෙන්න මේ සක්මනේ ආනිසංස. මේ පරයන්ඛයත් එදිනෙදා ජීවිතෙත් කොහොමද යහ කළ දෙන්නේ, එකතු කළ දෙන්නේ මේ සක්මනින් කියලා තේරෙනවා. අර විදිහේ ආනිසංස තමුන්ටම අත්දකින්න පුළුවන්. ආනිසංස ටිකෙන් ටික අත්දකින්න පුළුවන්. ඒ එදිනෙදා ජීවිතේ ගත කරනකොට අර විදිහේ ආනිසංස පහක් අපිට අත්දකින්න පුළුවන් හැකියාවක් එනවා. ඊළඟට තමුන්ගේ ජීවිතේ අන්න තියුණ විපර්යාස, ඒ පීඩාකාරී තත්ත්ව ටිකෙන් ටික මග අරෝගන ගිහිල්ලා ටිකෙන් ටික ඒ වගේ දුරස් වෙලා මේ ජීවිතයට බිය නැතුව මුහුණ දෙන්න පුළුවන් ශක්තියක්, මේ ජීවිතයේ තියෙන අතීත සිදුවීම් වලින් ගැලවිලා තමුන්ට මේ වර්තමානයට එළඹිලා කටයුතු කරන්න පුළුවන් ශක්තියක් දිනුන වෙලා එනවා. ඒ විදිහේ ශක්තියක් දිනුන වෙලා එනවා. ඉතින් අර විදිහට නොදැනීමකින්, වැරදීමකින්, ඒ විදිහේ මේ ප්‍රතිපදාව නොදැනගෙන වුණත් අන සක්මන් කරන කෙනෙක්ට ඒ විදිහ ආනිසංස තියෙනවා. යම් කිසි විදියක ආනිසස් තියෙනවා. අපි බලාපොරොත්තු වෙන උපරිම ආනිසස් නැති වුණත් අනේ යම් කිසි ශක්තියක් දිනු කරගන්න පුළුවන් හැකියාවක් තමන්ගේ ජීවිතේ ලං කරගන්න පුළුවන්. ලං කරගන්න පුළුවන්. ඉතින් ඒ පුද්ගලයොත් සඳහන් කරනවා මේ මේ විදිහට මේ දුර ගාමනක් ඇවිදගෙන යනකොට, මේ විදිහේ කැලෑ පාරක මමම තනි වෙලා ඇවිදගෙන යනකොට මට තේරෙනවා මගේ හිත මේ වර්තමානයේ වැඩිපුර පවතිනවා. වර්තමානයේ වැඩිපුර පවතිනවා. මොකද අර මගේ අර මාව මුලාවටපත් කරන දේවල් වලින් මම පොඩ්ඩක් ඉවත් වෙලා තියෙන්නේ. ඉවත් වෙලා තියෙන. අනේ ඒකින්ද මොකද කරවෙන්නේ? මම මේ වැඩි වේලාවක් වර්තමානයේ ඉන්න මට ශක්තියක් දිනු වෙලා එනවා. මේ කියන්නේ මේ මුකුත් අහපු නැති කෙනෙක්, මේ විදිහේ සක්මනක් ගැන නොදන්න කෙනෙක්. අනේ මේ විදිහට කියනවා. මේ විදිහේ ප්‍රකාශයක් කරනවා. ඊළඟට කියනවා මගේ මේ ජීවිතයේ මේ සරලත්වයත් විඳින්න පුළුවන් හැකියාවක් මට දිනු වෙලා එනවා. අර විදිහට වෙන් වෙලා
තනියෙන් ඇවිදගෙන යනකොට මොකද අර ජීවිතයේ තියෙන ඒ දරු මල්ලොන්ගේ ගැටලු ඒ රැකී රක්ෂාවල ගැටලු ඊතර දොරේ ගැටලු අන්න ඒවායින් පොඩක් දුරස් වෙලා බොහොම සැහැල්ලුවෙන් ඉහාට මෙහාට ඇවිදින ක්‍රියාවලියකට යෙදිලා ඉන්න නිසා එළහට මේ ඉන්ද්‍රියන් සමග කාලය ගත කිරීම වැඩි වෙනවා මේ රූප පේනවා ශබ්ද ඇහෙනවා ඊළඟට මෙන්න මේ විදියට නොයෙකුත් හිතවිලි එනවා මේ කකුලේ දේවල් දැනෙනවා ඔය අතරේ මට කාලය ගත වෙනවා කියලා අදකින්න පුළුවන් ඊළඟ මගේ හිත ගොඩක් නිර්මාණශීලී පැත්තට යොමු වෙලා එනවා නොයෙකුත් නව අදහස් උදහස් නොයෙකුත් සිතුවිලි මගේ හිතට ගලාගෙන එනවා කියලා මෙන්න මේ විදියට තම තමුන්ට තේරෙන විදියට යම් කිසි විදියක මේකේ ආනිසංස ගෙනහැර දක්වන්න උත්සාහ කරනවා නොදන්න පුද්ගලයෙක් පවා ඉතින් අපි දන්න පුද්ගලයෙකු විදියට අපිට පුළුවනි මේ බුදුරජාණන් වහන්සේ කියන ආනිසංස ඒ වගේම තම තමුන්ගේ ජීවිතයේ මේක යෙදිලා යෙදිලා තමුන් අත්දකින ආනිසංස මේ විදියට අත්දකින මේ සක්මන් කිරීම තුළින් අපේ ජීවිතයට කොච්චර පහසුවක් සැනසීමක් ලබා කරගන්න පුළුවන්ද අර විදිහේ කලබලකාරී ජීවිතයක් අවසානයේදී අන්න දවසක් අවසානයේදී ඒ විදිහේ වැඩ රාජකාරී වලින් මිදිලා තමුන් අර ගෙදෙට්ට ආපු වෙලාවක යම්කිසි පහසුවක් හදාගෙන එඟපත හොදගෙන අන්න විනාඩි 20ක් 30ක් පොඩ්ඩක් වත්තේ හාට මෙහාට ඇවිදීම තුළින් කොයි විදිහේ ජීවිත පරිවර්තනයක් අපිට ළඟා කරගන්න පුළුවන්ද කියලා කරන පරීක්ෂණයක් තමයි මේ තියෙන්නේ ඒ විදිහට දරන උත්සාහයක් තමයි තියෙන්නේ තම තමුම්ම පුළු පුළුවන් විදිහට යෙදිලා ගත කළා මේ ආනිසංස අත්දකින ප්‍රතිපදාවක් තමයි තියෙන්නේ ඒ විදිහට ප්‍රතිපදාවකේ දෙන්න ඒ විදිහේ උත්සාහයක් දරන්න ඒ විදිහ ආනිසංස තම තමුන්ටම අත්විඳින්න අර විදිහට අහලා නැති පුද්ගලයෝ පවා අත්විඳින ආනිසංස අපි මේ ධර්මයක් අහලා තියෙන කෙනෙක් විදිහට අත්විඳින්න මේ ධර්ම දේශනාව හේතු වාසනා වේවා කියලා අපි ප්‍රාර්ථනා කරමු මයා කතම් පුඤ්ඤං සාමිනා අනුමෝදි තබ්බං